නැත් අසපුුව අයිබෝවන් අපේ සූදානම් වෙන්නේ සෙනසුරාදා සිත්නේ තසපුුව ආරම්භ කරන්නට. අලුත් වර්ෂයක් ආරම්භයේ ජනවාරි මාසේ 4 වෙනිදාද මේ වර්ෂය පිළිබඳව අපි දන්නවා අලුත් අවුරුද්දක් උදා වෙනකොට බොහෝ ප්‍රාර්ථනා පෙරදරි කරගෙන තමයි හිතේ තබාගෙන තමයි අපි අලුත් අවුරුද්දට ප්‍රවේශ වෙන්නේ. හැබැයි සතියක් දෙකක් මාසයක් දෙකක් යනකොට ඒ සියලු දේවල් අමතක කරලා සුපුරුදු විදිහට පරණ තත්ත්වයට වැටෙනට අපේ සමාජීය මිනිසුන් විදිහට අපිට සිදු වෙනවා. ඉතින් එහෙම වෙන්නේ අපේ හිත ශක්තිමත් නැතිකම නිසා කියලා මම විශ්වාස කරනවා. ඒ හිතේ ශක්තිමත් භාවය යම් හිතේ තිබෙන යම් අරමුණක් කරා යෑමේ වුවමනාව අපේ තුල නැත්නම් ඒ සඳහා තිබෙන මග ඇහිරෙනවා. ඒ නිසා මේ මග අහුරවා ගන්න නැතුව නිසි ලෙස හිත හදා ගන්නට වැඩපිළිවෙලක් සකසා දෙන ධර්ම කාරණා තුල ඔබව හික්මවන්නට ඔබට මාර්ගය කියා දෙන්නට තමයි සෙනසුරාදා සිත්නේ තසපුවෙන් අපි මේ අලුත් අවුරුද්දේ නව වර්ෂයේ සූදානම් වෙන්නේ. අද අපි ඒ සඳහා බොහොම ගෞරවයෙන් නමස්කාර පූර්වකව ආරාධනා කළා උඩුගම්පල හෙන්ඩි මහර ගම්පහ බවුන් පැලස නිර්මාතෘ අපි ජාතික බලවේගයේ විධායක ලේකම් පූජනීය වල්පොළ ගෞතම ස්වාමීන් වහන්සේට උන්වහන්සේ බොහොම ගෞරවයෙන් නමස්කාර පූර්වකව පිළිගෙන ආරාධනා කරනවා සෙනසුරාදා සිත්නේ තසපුවේ ධර්මානුශාසනාව පවත්වන්නට. අවසරයි ස්වාමීන් වහන්ස. සාදු සාදු සාදු. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. සාදු සාදු සාදු. ගරුතර මහා සංඝරත්නයන් අවසරයි ශ්‍රද්ධාවන්ත පින්වත්නි, අද ධර්ම දේශනාවට දෙනියයි ලොම්බිනී තේකර්මාන්ත ශාලාවේ කළමනාකාර අධ්‍යක්ෂකතුමා බිරිඳ දියණිය ඇතුළු කාර්ය මණ්ඩලයේ පින්වත් පිරිස විසින් සුපුරුදු විදිහට ධර්ම දානමය කුසලය රැස් කරගන්න මේ පින්කමට එකතු වෙනවා. ඇත්තන්වත් සිහිපත් කරන ගමන් මේ ලැබුවේ පින්වත්නේ නව වර්ෂයක්, ඒ වගේම නව දශකයක්. මේ ලැබපු වර්ෂය තුල, මේ ලැබපු දශකය තුල අප පවත්වන පළවෙනි සිත්නෙත් අසපුව වැඩසටහනයි පින්වත්නේ මේ වෙලාවේ අප මේ සිදු කරන්නේ. ඉතින් වර්ෂයේ ආරම්භක සිත්නෙත් අසපුව වැඩසටහන නිසා ඔබ හැම දෙනාටම මේ ලැබුව වාසනාවන්ත වර්ෂය, සියලු දෙනාට කල්යාණ මිත්‍ර ආශ්‍රය නිරන්තරයෙන්ම සැලසෙන වර්ෂයක් වේවා කියලා සෙත්පතමින් ආශිර්වාද කරනවා. ඔබට නිරන්තරයෙන්ම සද්ධර්මය අහන්න ලැබෙන වාසනාවන්ත වර්ෂයක් වේවා කියලා සියලු දෙනාටම ආශිර්වාද කරනවා. හැම දෙනාටම තමන්ගේ මනස නිරන්තරයෙන්ම යෝනිසෝ මනසිකාරය තුළ පවත්වන්නට භාග්‍ය උදා කරගන්න මේ වර්ෂය උපකාරී වේවා කියලා අපි ආශිර්වාද කරනවා. ඒ වගේම පින්වත්නි, ඔබට කුසලය තුළ හිත වඩමින් ප්‍රඥාව දියුණු කරගනිමින් දමානුදම්ම පටිපන්න ශ්‍රාවකයෙක් විදිහට සුවසේ ධර්ම මාර්ගය වඩන්න ඔබට මේ වර්ෂය ඒකාන්තයෙන්ම පුණ්‍යවන්ත වර්ෂයක් බවට පත්වෙන්නට කියලා අපි සෙත්පතනෝ ආශිර්වාද කරනවා සියලු දෙනාටම. පින්වත්නි, මේ ලැබුව වර්ෂය 2020 වර්ෂය. හැබැයි අපි මේ වර්ෂයට අන්වර්ථ නාමයක් විදිහට පාවිච්චි කරනවා 2020 කියලා. 2020 කියන මේ වචනෙත් එක්ක 20 කතාවක් අපිට දැන් හැමතිස්සෙම ඇහෙන නිසා මේ 2020 ආරම්භයේ පින්වත්නි පළවෙනි සිත්නේ තසපුව දේශනාවට 20 කතාවකින්ම කතාව පටන් ගන්න කියලා කල්පනා කරේ. අද අපේ දේශනාවේ මාතෘකාව 20 ආකාර සක්කාය දිට්ඨිය ගැන. සක්කාය දිට්ටි 20ක් තියෙනවා. මේ 20 ආරම්භක දවසේ කියලා දුන්නා නම් හොඳයි නේද කියලා හිතුණා. ඒ දේශනයේ තුලින් අපි බලාපොරොත්තු වෙනවා ඔබට 2020 මේ සක්කාය දිට්ටි 20ෙන් මිදෙන්නට භාග්ය ලැබෙන දේශනයක් බවට මේ දේශනේ උපකාරම වේවා කියලා. පින්වත්නි, බුදුරජාණන් වහන්සේ ශ්‍රාවකයාට අවබෝධය පිණිස ධර්මයේ දේශනා කරද්දී කවදාකවත් දෘෂ්ටියක් නැත්තට නැති කෙනෙක් බවට පත් වෙන්න කියලා කිව්වේ නැහැ. දෘෂ්ටියක් කියලා කියන්නේ මොකද්ද? යම්කිසි කෙනෙකුට තියෙන දැක්මක්, මතයක්, අපි කිව්වොත් විෂන් එකක්,
දෘෂ්ටිය කියලා කියනවා. එතකොට කෙනෙකුගේ දෘෂ්ටිය තව කෙනෙකුට වෙනස් වෙන්න පුළුවන්. එකම දේ දිහා බලනකොට ඒ දිහා බලන දෘෂ්ටිය 10 දෙනෙකුට 10 විදිය. එතකොට මේ එකිනෙකා තුල තියෙන දෘෂ්ටිවල විවිධත්වෙ පින්වත්නි, සමහර විට සත්‍ය තුල පිහිටපු දෘෂ්ටියක් වෙන්නත් පුළුවන්, අසත්‍ය තුල පිහිටපු දෘෂ්ටියක් වෙන්නත් පුළුවන්. යමෙක්ගේ දෘෂ්ටිය අසත්‍ය නම් ලෝකේ පවතින සත්‍යයට පටහැනි දෘෂ්ටියක් නම් යමෙකුට තියෙන්නේ, ඒ දෘෂ්ටියට කියනවා මිච්ඡාදිට්ඨි කියලා. එතකොට යමෙක් තුල තියෙන දෘෂ්ටිය සත්‍ය දෘෂ්ටියක් නම් ලෝකේ පවතින ඇත ඇති සැටියෙන් තියෙන දෘෂ්ටියක් නම් ඒකට කියනවා සම්මාදිට්ඨි කියලා. මේ දෘෂ්ටි සම්මාදිට්ඨි හෝ මිච්ඡාදිට්ඨි හෝ විදියට වෙන් වෙන්නේ ඒ කෙනා තුල පවතින ඒ ලෝකයේ දිහා දකින දැක්මේ වෙනස නිසා. ඉතින් එතකොට ලෝකයේ මිච්ඡාදිට්ඨික කෙනෙකුට ඒ මිච්ඡාදිට්ඨිය මිදෙන්න කරන්න තියෙන දේ තමයි පින්වත්නි සම්මාදිට්ඨිය ඇති කරගන්න එක. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ අපිට කියලා දුන්නෙම උන්වහන්සේ සම්මාදිට්ඨියට එන්න කියලා. සම්මාදිට්ඨියම වඩන්න කියලා. සම්මාදිට්ඨිය පරිපූර්ණ කරගන්න තැනට තමයි ශ්‍රාවකයා ඉලක්ක කරගත යුත්තේ. එදිර සම්මාදිට්ඨිය පරිපූර්ණ වුණා කියලා කියන්නේ එයා ලෝකේ යායුතු පරතරටම ගිහිල්ලා ඉවරයි. දැන් අපි මෙහෙම හිතමු, යම් කිසි කෙනෙක් සම්මාදිට්ඨිය කියලා අපි ඔය පිම්පව් ගැන කර්ම කර්මඵල ගැන තියෙන විශ්වාසයට කතා කරනවා ලෞකික සම්මාදිට්ඨිය කියලා. ඒක පින්වත්නි ලදරු පාසලේ ඉන්න ළමයට උනත් මේ දේ පව්, මේ දේ හොඳ නෑ, මේක කළොත් අපාය යනවා කියලා තියෙන විශ්වාසේ ලෞකික සම්මාදිට්ඨියක් වෙනවා. නමුත් අපි මෙතන කතා කරන්නේ දැන් සම්මාදිට්ඨිය කියන වචනේ ඔය ලෞකික සම්මාදිට්ඨිය ගැන නෙමෙයි. ඒක ඔබ මොහොතකට අමතක කරන්න, අපි කතා කරන්නේ චතුරාර්ය සත්‍ය ගැන ඇතිවන අවබෝධය කියන ලෝකෝත්තර සම්මාදිට්ඨිය ගැනයි. දැන් මෙතනින් එහාට මම දේශනාවේදී සම්මාදිට්ඨිය කියන වචනේ පාවිච්චි කරන හැමතැනදීම කතා කරන්නේ ආන්‍ය ලෝකෝත්තර සම්මාදිට්ඨියට. ඒ කියන්නේ චතුරාර්ය සත්‍ය ගැන තියෙන අවබෝධයට. පින්වත්නි අපිට මේ කියන ලෝකෝත්තර සම්මාදිට්ඨිය, ඒ කියන්නේ චතුරාර්ය සත්‍ය ගැන තියෙන අවබෝධය මේ මනස තුල ඇති වෙනකන් ඒ තාක් තියෙන දිට්ඨියට කියන්නේ සක්කාය දිට්ඨිය කියලා. සක්කාය දිට්ඨිය කෙනෙකුගේ මනසේ නැත්තටම නැති වෙන්නේ සම්මාදිට්ඨිය ඇති වෙච්ච දාටයි. සම්මාදිට්ඨිය ඇති වුණ කෙනෙක්ගේ හිතක කවදාකවත් සක්කාය දිට්ඨිය කඳුලක්, අර කියන්නේ නිකන් ඇබින්දක්වත් නැහැ. සම්මාදිට්ඨිය ස්ථිර වෙච්ච හිතක කවදාකවත් සක්කාය දිට්ඨියක් නැහැ. මොකද සම්මාදිට්ඨියක් ඇති වෙච්ච කෙනා කියලා කියන්නේම සෝතාපන්න වෙච්ච කෙනා. සම්මාදිට්ඨිය පරිපූර්ණ කරගත්ත කෙනා කියන්නේ රහතන් වහන්සේ. ආයෙත් මම ඔබට කියනවා සම්මාදිට්ඨිය ඇති වෙච්ච කෙනා කියන්නේ සෝතාපන්න වෙච්ච කෙනා, සම්මාදිට්ඨිය පරිපූර්ණ වුණා කියන්නේ රහතන් වහන්සේ. දැන් ඇති වෙච්ච සම්මාදිට්ඨිය තව තව දියුණු කරලා පරිපූර්ණ කිරීමක් තමයි මේ මාර්ගඵලවල උඩට යද්දි වෙන්නේ. එතකොට සම්මාදිට්ඨිය ඇති කර ගැනීමත් එක්කම කැඩිලා බිඳිලා විනාශම වෙලා යනවා සක්කාය දිට්ඨිය. සෝවාන් වෙච්ච කෙනාට මෙන්න මේ සක්කාය දිට්ඨිය බිඳගන්න සම්මාදිට්ඨිය ඇති වෙන නිසා අපි ඔය සම්මාදිට්ඨිය ඇති වෙච්ච සෝවාන් වෙච්ච කෙනාට තව නමක් කියනවා දිට්ටි සම්පන්න කෙනා කියලා. දිට්ටි සම්පන්න කෙනා කියලා කියන්නේ දෘෂ්ටියෙන් යුක්ත කෙනා, දැක්මකින් යුක්ත කෙනා. මොන දැක්මද? චතුරාර්ය සත්‍ය ගැන තියෙන අවබෝධයේ දැක්ම. අපිට පින්වත්නි දැන් මෙන්න මේ සම්මාදිට්ඨිය ඇති කර ගන්නට කෙනෙක්ගේ හිතේ ඇතිවෙන උපකාරක ධර්ම කිටියෙන් කිව්වොත් අනුග්‍රහක ධර්ම හැටියට අපි හැමතිස්සෙම කියනෝනේ සුතානුග්ගහිතා, සාකච්ඡානුග්ගහිතා, සීලානුග්ගහිතා, සමතානුග්ගහිතා, විපස්සනානුග්ගහිතා. මේ ධර්ම පහම සම්මාදිට්ඨිය ඇති කරගන්න ඕනේ. සුතානුග්ගහිතා කියනකොට සම්මාදිට්ඨිය ඇතිවෙන්න උපකාරී වෙන දේශන අහන්න ඕනේ. ඒක මේ හැම බණම නෙමෙයි. සමහරට අපි හිතමු මොකක් හරි ඉතිහාස කතාවක් හරි කාගෙන් හරි කතන්දරයක් ඇහුණා කියලා සම්මාදිට්ඨිය ඇති වෙන්නේ නැහැ. එකෝමත් එක කාලයක බ්‍රහ්මදත්ත රජුරුවන්ගේ කාලේ කතා ටිකත් අපිට ශ්‍රද්ධාව ඇති කරගන්න වගේ දෙයකට, වීරිය ඇති කරගන්න දෙයකට උපකාර වුණාට මේ සම්මාදිට්ඨිය පිණිස හේතු වෙන්නේ ඇස ගැන, රූපේ ගැන, විඥාන ගැන, මේ ආයතන ගැන, ස්කන්ධ ගැන, ධාතු ගැන අවබෝධය පිණිස දේශන අහන්න ඕනේ පින්වත්නි. එතකොට ත්‍රිපිටකය තුල මේ අවබෝධය පිණිස උපකාරී වෙන දේශනා යම්තාක් ඇත්නම් අපි හිතමු සූත්‍රවලින් හෝ වේවා, අභිධර්මයෙන් හෝ වේවා, කොතනින් හරි බුදුරජාණන් වහන්සේ ඇහැ ගැන විවරණය කරපු දේශනා, කන ගැන විවරණය කරපු දේශන, මෙන්න මේවා විස්තරාත්මකව අහන්න ඕනේ. දැන් මං ගිය පාර සිතන තසුපු වැඩසටහනේදී ඔබට කිව්වා මේ ගැඹුරු ධර්මය
අර මැණික් හාරහාර හොයනවා වගේ හොයන්න ඕනේ කියලා. මැණික් පොළොව උඩ නැහනේ, පොළොව උඩ තියෙන ගල්බොරළුනේ. ඒ වගේ පින්වත්නි, අපිට ගල්බොරළු වගේ මේ නිකන් සාමාන්‍ය ඇහෙන ධර්මදේශනා කියලා අපිට සමහර ලාට ඔය ගමේ ගොඩේ නිකන් මොනහරි කාලීන කාරණයක්. එක්කෝ තමන්ට නිකන් ජීවිතේ ගොඩනගා ගන්න හැටි ගැන, ඇඳුම් අඳින හැටි ගැන, පිරිකරක් පූජ කරන හැටි ගැන මොනවා හරි ඔය වගේ දේශන. පන්සලට යන්න ඕනේ මෙහෙමයි කියලා, එක්කෝ පන්සලේ මල්වත්තේ මල් කඩන්න එපා කියලා, ඔය වගේ මොනවා හරි කාරණා දේශනාවල ඇහුණා කියලා. ඒක නෙමෙයි සම්මා දිට්ඨිය ඇති කරගන්න අනුග්‍රහ වෙන සුතානුග්‍රහිතා කියන දේශන. එතකොට ඔබට මේ සලායතන ගැන, ස්කන්ධ ගැන අවබෝධය පිණිස පින්වත්නි, ගම්බීර දේශන, ගැඹුරු අර්ථ සහිත දේශන අහනවනම් ඔන්න සුතානුග්‍රහිතා කියන අනුග්‍රහය වෙනවා. එතකොට සම්මා දිට්ඨිය ඇති කරගන්න ඕන කරන පළවෙනි කාරණේ ඕක. එහෙනම් අපි කියමු දැන්, සක්කාය දිට්ඨිය නැති වෙන්නේ සම්මා දිට්ඨිය ඇති වුණාම නම්, සම්මා දිට්ඨිය ඇති වෙන්න හේතු වෙනවා නම් මේ සුතානුග්‍රහිතා කියන ගැඹුරු අර්ථ සහිත දේශන අහන එක. ඒකේ තේරුම තමයි පින්වත්නි, ගැඹුරු අර්ථ සහිත දේශන අහන්නේ නැති එක සක්කාය දිට්ඨිය තවදුරටත් පවතින හේතුව. සක්කාය දිට්ඨිය නැති කරගන්න නම් එතකොට ගැඹුරු අර්ථ සහිත දේශන ඇහෙන්න ඕනේ. දෙවෙනි එක සාකච්ඡානුග්‍රහිතා. ඒ අහන දේශනා හැමතිස්සෙම අපි පින්වත්නි සාකච්ඡා කරන්න ඕනේ තමන්ගේ අවබෝධය පුළුල් වෙන විදියට. මෙන්න මේ සාකච්ඡා කරන්න හැකියාවක් කෙනෙක්ට තියෙන්නේ තවත් ධර්මය ගැන අවබෝධයක් ඇති පිරිසක් අතරමයි. නැත්තම් ඒවා නිකන් බොරුවට වාද විවාද වෙනවා. සමහරු ධර්ම සාකච්ඡා කරන්න කියලා වාඩි වෙනවා, අවසානයේ එතන නිකන් මතිමතාන්තර ගොඩක් එකතු වෙනවා, වාද ගොඩක් තියෙන. හේතුව මොකද? එක මතයක නෑ. දිට්ටි සාමාන්‍ය ගත කියලා කියනවා. එක මතයක ධර්මය ගැන අවබෝධයකින් ඉන්න පිරිසකගේ අවබෝධ දැක්මට දිට්ටි සාමාන්‍යගත. දිට්ටියෙන් සමානයි. මොන දිට්ටියද? සම්මා දිට්ටියෙන්. එතන මේ දිට්ටියෙන් හරියටම සමාන වෙන්නේ සෝවාන් වෙච්ච කෙනාගේ සිට එතනින් එහාට. එතකන් අය දිට්ටි සාමාන්‍යගත වෙන්නේ නැහැ. ඇයි ඒ? සෝතාපන්න වෙන තුරු සම්මා දිට්ටියට පැමිණිලා නැති නිසා සෝවාන් වෙනකන් කෙනෙකුට අවබෝධයෙන් යුක්තව සම්මා දිට්ටි ඇති වෙලා නැතිකමින් විවිධාකාර ධර්මයේ තුල මතිමතාන්තර තියෙන බලම් පටිච්චසමුප්පාද ගැන කෙනෙක් එක විදිහකට කතා කරනවා, තව කෙනෙක් එක විදිහකට කතා කරනවා. හොඳම සිද්ධිය ඔය සෝවාන් වෙච්ච සහ ඉන් එහාට අවබෝධ දියුණු වෙච්ච සම්මා දිට්ඨිය ඇති කරගත්ත හාමුදුරුවෝ ටිකක් හම්බෙන්න එක්තරා භික්ෂුවක් යනවා. එතන මේ භික්ෂුව අර ස්වාමීන් වහන්සේලා මුණ ගැහි ගැහි ළඟට ගිහිල්ලා අහනවා, ස්වාමීනි ඔබ වහන්සේලා කොහොමද සම්මා දිට්ඨිය ඇති කරගත්තේ? එතකොට දැන් අර සයින්හන්සලගෙන් එක සයින්හසනමක් කියනවා, මම මේ ස්පර්ශ නිරෝධය ගැන අවබෝධයෙන් තමයි සම්මාදිට්ඨිය ඇති කරගත්තේ. තව හාඳුරු කෙනෙක් කියනවා, මම සලායතන නිරෝධය දැකලා තමයි සම්මාදිට්ඨිය ඇති කරගත්තේ. ওই විදිහට එක එක සයින්හන්සල කියනවා, මම මේ පංචපාදානස්කන්ධයේ ගැඹුරින් විමසලා අවබෝධයෙන් තමයි මේ සම්මාදිට්ඨිය ඇති කරගත්තේ. ඔහොම පින්වත්නි, එක එක ස්වාමින්වහන්සේලා මේ සම්මාදිට්ඨිය ඇති කරගත්ත විදිය ගැන එක එක විදිහට කියනවා. දැන් අරක අහගෙන යන හාමුදුරුවන්ට ප්‍රශ්නය, අර හාමුදුරුව එකක් කියනවා, මේ හාමුදුරුව එකක් කියනවා, මං අහන්නේ එකම ප්‍රශ්නේ. හැබැයි මේ හාමුදුරුවෝ එක එක නැක එක උත්තර දෙන්නේ. හැබැයි උන්වහන්සේලා ඔක්කොම අවබෝධයටපත් වුණාලු. එතකොට මේ භික්ෂුවට මේක ප්‍රශ්නයක් වුණා, මේ හාමුදුරුවන්ගේ කවුද හරි? දැන් මේ ස්වාමින්වහන්සේ බුදුරජාණන් වහන්සේගෙන් ගිහිල්ලා අහනවා, ස්වාමීනි මම මේ විදිහට මේ සංඝයා කීපනමක් ළඟට ගිහිල්ලා මේ ප්‍රශ්න ඇහුව සම්මා දිට්ඨිය ඇති කරගත්තේ ඔබ වහන්සේලා මොන වගේ අවබෝධකින්ද කියලා. ඒ අහන ස්වාමින්වහන්සේලා මට දෙන උත්තරේ තමයි, ස්වාමීනි උන්වහන්සේලා එක එක උත්තර මේ විදිය උත්තර කියලා උත්තර ටික කිව්වා. බුදුරජාණන් වහන්සේ ඒ භික්ෂුවට කියන, භික්ෂුව ඒ භික්ෂූන් සියලු දෙනාම පවසන්නේ සත්‍ය. ඒ භික්ෂූන් සියලු දෙනාම සම්මා දිට්ඨිය ඇති කරගත් ආකාරය තමයි ඔය කියන්නේ. හැබැයි ඒ එකම දේ භික්ෂුව, ඔය සියලු දෙනා කියන්නේ එකම දේ. මම ඔබට ඒක තේරුම් ගන්න උපමාවක් කියන්නම් කියලා බුදුරජාණන්සේ පින්වත්නි හරි අපූරු උපමාවක් කියනවා. මේ කෑල ගහ කියන ගහ එක එක කාලෙට එක එක වගේ. කෑල ගහ එක කාලෙකට කොළ වලින් පිරිලක් නිකන් නුග ගහක් වගේ ලස්සනට කොළම කොළ පාටයි. හොඳට අතුපතර විහිදිලා හැදිලා කොළම කොළ පාටයි. එතකොට තව කාලයක් තියෙනවා කෑල ගහේ කොළ ටික කහ පාට වෙනවා. වෙන්නේ නිකන් එක එක තැන් තැන් වල කොළ නෙමෙයි, මුළු ගහේම කොළ ටික එක සැරේට කහ පාට වෙනවා.
එතකොට ඒ කාලෙට ගහ බලනකොට කහම කහ පාටයි. තව කාලයක් තියෙනවා කොළ ටික ඔක්කොම වේලිලා යනවා. ඒ කාලෙට ඔක්කොම ගහම වේලිච්ච කොළ තියෙන. තව කාලයක් තියෙනවා ගහේ කොළ ටික ඔක්කොම හැලෙනවා. එක කොළයක්වත් ගහේ ඉතුරු වෙන්නේ නැහැ. සියලු කොළ ටික හැලිලා යනවා. අන්න ඒ කාලේ නිකන් ගහ මැරිලා වගේ වේලිච්ච ගහක්. ආයෙනවා දලු දාගෙන ඒ කාලෙට දලු පාටට තියෙනවා මුළු ගහම. ආයෙනවා පින්වත්නි එක කාලයක් මේ මුළු ගහේම මල් පිපෙනවා. මල් පිපෙන කාලෙට බුදුරජාණන් වහන්සේ එක රතුම රතු පාට. දැන් ඔය විදිහට අර එකම ගහ කාලෙන් කාලට බලනකොට එක එක විදිහට වෙනස් වෙන ස්වභාවේ ඔය ඔය කාලවල දකින අය දකින්නේ ඒ ඒ විදිහට. එතකොට අර කොළපාරට දැක්ක කාලේ මිනිස්සයගෙන් ඇහුවොත් එහෙම ඔයා කෑල ගහ දැකලා තියෙනවද? ඔව් දැකලා තියෙනවා කියනවා. ඉතින් එයන් අහන මොන පාටද? ඒක කොළම කොළ පාටයි කියනවා. ඉතින් අර කහ පාට වෙච්ච කාලෙට දැකලා තියෙන මිනිස්සයන් අහනවා ඔයාගේ දැකලා තියෙනවද කෑල ගහව දැකලා තියෙනවා කියනවා. මොන පාටද කියලා අහනවා. ඒක කහම කහ පාටයි කියනවා. අන්නේ විදියට රතු පාරන මල් පිපිච්ච කාලෙට රතුම රතු වෙනකොට අහනවා දැකල් තියනද කියලා අහනකොට මේ මනුස්සයා දැකල් තියෙන අර මල් පිපිච්ච කාලේ එයා කියනවා ඒක ඉතින් තනිකරම මේ රතුම රතු පාටයි කියනවා. තව කෙනෙක් කෑල ගහ දැකල් තියනද කියලා මම බලන තැන්වල කෑල ගස් තිබුණේ මේ ඔක්කොම කිසි කොලයක් නැතුව ඒක නිකන් මේ මැරිච්ච අමුතු ගහක් කියලා. ඒ වගේ එක එක්කෙනා අර ඒ කාලෙට දකින දේ ඔබට මේ උපමාවෙන් කතන්දරේ තේරෙන්න ඕනේ. දකින්න එකම ගහ. හැබැයි එකම ගහ දකින එක එක විදියට අනුව ඒ දකින ක්‍රමය වෙනස් වෙනවා. එයා හැබැයි දැකලා තියෙන කවුරුත් එකම දේ. පින්වත්නි සම්මාදිට්ඨිය තාන්‍ය වගේ. එතකොට එයා අපි හිතමු අභිධර්මයේ තුලින් විමසලා ධර්මය ගැන අවබෝධයක් ඇති කරගත්තද ඒ විමසපු විමසීම ඇතුලේ හෝ වේවා. දැන් සමහරලාට නිකමට හිතන්න කොණ්ඩඤ්ඤ ස්වාමීන් වහන්සේ සෝතාපන්න ඵලයට පත් වෙනවා. සෝවාන් ඵලයට පත් වෙනකොට කොණ්ඩඤ්ඤ ස්වාමීන් වහන්සේ සක්කාය දිට්ඨිය නැති කරගත්තේ පළවෙනිම අහන දේශනාවෙන් ධම්මචක්කප්පවත්තන සූත්‍රයෙන්. ඒතර ධම්සප්පවතුම් සූත්‍රයේ ඇතුළේ පින්වත්නි පဋාණි ගැන විස්තර කරේ නැණි අභිධර්මයක් දේශනා කළේ නැහැ ධම්මචක්කප්පවත්තන සූත්‍රය ඇතුළේ. නමුත් කොණ්ඩඤ්ඤ ස්වාමීන් වහන්සේට සෝතාපන්න ඵලයට පත් වෙන්න ඒ ධම්මචක්කප්පවත්තන සූත්‍රයම මේ වෙලාවේ ප්‍රමාණවත් වෙනවා. එතකොට අපි හිතමු සාරිපුත්ත මහරහතන් වහන්සේගේ ශිෂ්‍ය ස්වාමීන් වහන්සේ නමක් පဋාණි අහලා අවබෝධයට පත් වෙනවා කියලා. ගැඹුරු දේශන විමසලා ධර්ම අවබෝධයට පත් වෙච්ච ස්වාමීන් වහන්සේත් කොණ්ඩඤ්ඤ ස්වාමීන් වහන්සේත් අතරේ ඒ සෝතාපන්න ඵලය තුල කිසි වෙනසක් නැහැ. උන්වහන්සේලා සියලු දෙනා වහන්සේම දැකලා තියෙන එකම දේ. එකම දැක්මක් මෙතන තියෙන පින්වත්නි. ඒ දකින දැක්ම එක එක ආකාරයට වෙනස් වෙන්නේ ඒ ඒ කෙනාගේ තියෙන ඥාන ශක්තියට අනුව ඒ ඒ කෙනා දකින ප්‍රමාණයට එයා විමසන දේ අනුව. දැන් කෙනෙක් පංච උපාදානස්කන්ධ ගැනම විමසනවා නම් එතකොට ඒ කෙනාට උපාදානස්කන්ධ ඇසුරු කරගෙනම සෝතාපන්න ඵලයට පත් වෙන්න පුළුවන්. සලායතන ගැනම විමසන කෙනාට සලායතන කෙරෙහිම විදර්ශනා නුවණ දියුණු කරලා සෝතාපන්න ඵලයට පත් වෙන්න පුළුවන්. ධාතු ගැන මහා භූත ධර්ම ගැන විමසන කෙනාට ඒ මහා භූත ධර්ම ගැන එහෙම නැත්නම් විඥාන ධාතුව ගැන විමසන කෙනාට විඥාන ධාතු ඇසුරු කරලා සෝතාපන්න ඵලයට පත් වෙන්න පුළුවන්. වේදනානුපස්සනාවම වඩන කෙනෙක් කෙනා වේදනාවම විදර්ශනාවෙන් දැකලා සෝතාපන්න ඵලයට පත් වෙන්න පුළුවන්. එක එක්කෙනාගේ අවබෝධ වෙනස් පින්වත්නි. එතකොට ඔය විවිධ අය අවබෝධය සියල්ලම දෙනාම එකම අවබෝධයකට පත් වෙන්නේ එකම කතාවකින් කියලා තේරුම් අරගත්ත පිරිසක් අතරේ සාකච්ඡාවක් ගියොත් ඉතින් වාද විවාද නැහැ. එහෙම නැති අය හිටියොත් එහෙම ඕක කොහොම නෙමෙයි මෙහෙමයි දකින්න ඕනේ කිය කී වාද වෙන්න පුළුවන්. එහෙම වාද වෙන්නේ නැති එක දිට්ඨියක ඉඳලා කතා කරන සාකච්ඡා අනුග්‍රහයක් කියනවා. සාකච්ඡානුග්‍රහිතා ඒක පින්වත්නි වෙනි සාකච්ඡා සම්මාදිට්ඨිය ඇති කරගන්න අනුග්‍රහයක් කරනවා. එහෙනම් ඒ වගේ සාකච්ඡා නැතිකමම සක්කාය දිට්ඨිය තව තව වැඩෙන්න හේතුව. සක්කාය දිට්ඨිය බිඳෙන්න නම් එහෙනම් සාකච්ඡානුග්‍රහිතාත් ඕනේ. සාකච්ඡාව අපිට අවශ්‍යයි. එතන මේ සක්කාය දිට්ඨිය බිඳෙන්න දැන් අර සම්මා දිට්ඨියට ඕන කරන තුන්වෙනි කාරණේ සීලානුග්‍රහිතා. එහෙනම් සීලේ අනුග්‍රහය සක්කාය දිට්ඨිය බිඳෙන එකටත් අනිවාර්යෙන් අවශ්‍යයි. ඊට පස්සේ සමතානුග්‍රහිතා හිත සමාහිත කරගත්ත සංසිඳවගත්ත හිතක් කෙනෙකුට අවශ්‍ය වෙනවා. ඒ සංසිඳවගත්ත සමාහිත වෙච්ච හිතත් අනිවාර්යයෙන්ම සක්කාය දිට්ඨිය නැති කරගන්න එකට අවශ්‍යයි. ඊළඟට පින්වත්නි විපස්සනානුග්‍රහිතා සමාහිත වෙච්ච හිතකින් විදර්ශනාව වඩන විමසන යම් අවස්ථාවක් ඇද්ද එය අනුග්‍රහයක් වෙනවා.
සමාධිත්‍ය ඇති කරගන්න. එහෙනම් විදර්ශනාවෙන් විමසීමම සක්කාය දිට්ඨිය නැති කරන්න අවශ්‍ය වෙන අනුග්‍රහක කරුණ. එතකොට ඔන්න සම්මාදිට්ඨිය පිණිස හේතු වෙන අනුග්‍රහ කරුණු පහක් කියව ඔබට. සුතානුග්ගහිතා, සාකච්ඡානුග්ගහිතා, සීලානුග්ගහිතා, සමතානුග්ගහිතා, විපස්සනානුග්ගහිතා. ඒතර මේ පහම මතක තියාගෙන සක්කාය දිට්ඨිය නැති වෙන්න හේතු වෙන. මොකද සම්මාදිට්ඨිය ඇති කරගත්තා කියන්නේ සක්කාය දිට්ඨිය නැති වුණා කියන එක එකම කාසිය දෙපැත්ත වගේ. එතකොට සක්කාය දිට්ඨිය නැතිවීම කියන එකත් සම්මාදිට්ඨිය ඇතිවීම කියන එකත් සමාන නම්, එහෙනම් සම්මාදිට්ඨිය ඇති කරගන්න හේතු වෙන කරුණු පහ සක්කාය දිට්ඨිය නැති කරන්නත් උපකාර වෙනවා. එහෙනම් පින්වත්නි, ඔබ පුළුවන් තරම් ගැඹුරු ධර්මයේ මේ අවුරුද්ද තුල විමසන්න උත්සාහ කරන්න. පුළුවන් තරම් අවබෝධයක් ඇති ඇත්ත එක ධර්ම සාකච්ඡා කරන්න උත්සාහ කරන්න. සීලය පුළුවන් තරම් ඔයත් පිරිසිදු කරගන්න උත්සාහ කරන්න. සමතයට, විදර්ශනාවට අවබෝධය දියුණු කරගන්න උත්සාහ කරන්න. මේ අවුරුද්දේ ඔබට බවුන් පැලැස්සෙත් උපකාරී ලැබෙනවා. ඒ සමත විපස්සනා දියුණු කරගන්න භාග්‍ය තියන අයට, පින තියන අයට ඒකට අවස්ථාව සැලසේවි. එතකොට සක්කාය දිට්ඨිය නැති කරගන්න උපකාරී වෙන මේ කාරණා හැමතිස්සෙම තමන්ට වඩන්න මේ කාරණා පහ මේ වෙලාවේ මතු කරලා දුන්නේ දේශනාව ආරම්භෙදි. මේ 20 වර්ෂය තුළ ඔබට අවබෝධය පිණිස මේ ගැන තව තව අහන්න, විමසන්න අවස්ථාව සලසගන්න උනන්දු ඇති කරවන්න. දැන් අපි පටන් ගමු මේ සක්කාය දිට්ඨි 20 මොනවද කියලා බලන්න. මේ සක්කාය දිට්ඨි 20 සමහර විට අද දවසේම 20ම කතා කරලා ඉවර කරන්න බැරි වුණොත් දේශනා 20කින් හරි අපි හිමීට මේ 20 කතා කරමු. ඇත්තටම පින්වත්නි, බොහොම මේ කෙටියෙන් සාකච්ඡා කරන එක වඩා හොඳයි. හේතුව දීර්ඝව සාකච්ඡා කරලා කොටස් වශයෙන් යන්න ගියාම වෙන්නේ ඇතැම් අය අතරමඟදී අහනකොට ඒ අයට මුල් කොටස් සමහරලාට මග ඇරෙනවා. ඒ නිසා අපි උත්සාහ කරනවා ගොඩාක් දිගට සාකච්ඡා නොකර කෙටියෙන් මේ කාරණා 20 ඔබට තේරුම් කරලා දෙන්න. හොඳයි, මේ 20ක් කියලා සක්කාය දිට්ටි 20 ගණන් හැදෙන්නේ එක්තරා හේතුවක් එක්කයි. අපි ඒ හේතුව මේ වෙලාවේ සාකච්ඡා කරමු පින්වත්නි. මෙන්න මෙහෙම, දැන් ඔබ අහනවනේ හැමතිස්සෙම මේ පංචඋපාදානස්කන්ධය කියලා. පංචඋපාදානස්කන්ධ කියන වචනය පින්වත්නි මේ සක්කාය දිට්ටිය කියන වචනේ ඇතුලේ තියෙනවා. පංචඋපාදානස්කන්ධ කියන වචනේ සක්කාය දිට්ටි කියන වචනේ ඇතුලේ තියෙනවා. කොහොමද දන්නවද? බුදුරජාණන් වහන්සේගෙන් එක ස්වාමීන් වහන්සේ නමක් දවසක් ඇවිල්ලා අහනවා, ස්වාමීනි මේ සක්කාය කියලා කියනවා, මොකද්ද මේ සක්කාය කියන්නේ කියලා ඇහුවා. දැන් ඔන්න දිට්ටි කියන වචන ගැන අපි නිකන් කිව්වනේ ටිකක් කෙටියෙන්. ඔබට දැක්මක්, දෘෂ්ටියක් දිට්ටි කියලා. එතකොට මේ සම්මා දිට්ටි සහ මිච්ඡා දිට්ටි, ඒ වගේම සක්කාය දිට්ටි, මේවා ගැන විස්තර කරානේ. එතකොට අපි ඔබට මෙන්න මේ දේශන තුල සක්කාය කියන වචනේ බුද්ධ වචන තුල තියෙන විදිහටම සිහිපත් කරලා දෙන්නම්. බුදුරජාණන් වහන්සේගෙන් ඇහුවම සක්කාය දිට්ඨි කියන්නේ මොකද්ද කියලා, එතෙන්දි බුදුරජාණන් වහන්සේ අර භික්ෂුවට කියනවා, භික්ෂුව සක්කාය කියලා කියන්නේ පංච උපාදානස්කන්ධෙට කියන තවත් නමක්. අන්න අපි හැමතිස්සෙම මේ පංච උපාදානස්කන්ධ කියලා කතා කරන වචනෙට සමාන වචනයක් විදිහට මතක තියාගන්න ඔයත්තු සක්කාය කියලා. එතකොට පංචස්කන්ධය කියලා සමහරු කතා කරනවා. එතන පංචස්කන්ධ කියන වචනේ නිවැරදි නැහැ. භාවිතයේදී අපි සමහර ලාවට කියනවා මේ පංචස්කන්ධයට ඇලිලා ඉන්නවා කියලා. එහෙම ඇලීමක් තියෙන තැන තියෙන පංචස්කන්ධයක් නෙමෙයි පංච උපාදානස්කන්ධයක්. ඒක පැහැදිලිව කන්ද සූත්‍රයේ බුදුරජාණන් වහන්සේ විස්තර කරනවා. උපාදාන සහිත කෙනෙක් තුල හටගන්නේ පංච උපාදානස්කන්ධ, උපාදාන රහිත රහතන් වහන්සේ තුල හටගන්නේ පංචස්කන්ධ. එතකොට රහතන් වහන්සේ කෙනෙකුගේ ස්වභාවයෙන් තවත් කෙනෙකුට කතා කරන්න බෑනේ. එනිසා පින්වත්නි, ඔබ හැමතිස්සෙම මේ ධර්මයේ කතා කරනකොට, සාකච්ඡා කරනකොට පංචස්කන්ධ කියන වචනට වැඩිය පංච උපාදානස්කන්ධ කියන වචනේ පුළුවන් තරම් භාවිත කරන්න. එතකොට ඔය පංච උපාදානස්කන්ධෙට එහෙනම් කියන නමක් තමයි මොකද්ද? සක්කාය. එතකොට සක්කාය දිට්ඨිය කියන්නේ මොකද්ද එහෙනම්? පංච උපාදානස්කන්ධ ගැන තියෙන වැරදි මුලාවෙච්ච දිට්ඨිය. පංච උපාදානස්කන්ධ ගැන. හොඳේ. එතකොට පංච උපාදානස්කන්ධ ගැන තියෙන මේ මුලාවෙච්ච දිට්ඨිය දිට්ඨි හතරකින් විස්තර කර තෑගි. වැරදි මුලාවෙච්ච මේ දිට්ඨි හතරක් කොහොමද දන්නවද? අපි පංච උපාදානස්කන්ධේ එක උපාදානස්කන්ධයක් උදාහරණට අරමු. රූපේ ගැන කතා කරමු.
රූපය ගැන ගත්තොත් රූපං අත්තතෝ සමනුපස්සති පළවෙනි එක. ඊට පස්සේ අතනිවා රූපං දෙවෙනි එක. තුන්වෙනි එක රූපවන්තං වා අත්තානං. හතරවෙනි එක රූපස්මින් වා අත්තානං. ඔන්න හතර. රූපය ගැන හතර විදිහක් ඔය කිව්වේ. එතකොට රූපය ගැන ඔය විදිහට දිට්ටි හතරක් එනවා. මම මේ විස්තර කරලා දෙන්නම් හිමීට ඔබට. දැන් දේශනේ ඉස්සරහට යනකොට රූපය ගැන ඔය විදිහට මුලා වෙච්ච දෘෂ්ටි හතරකුයි, වේදනාව ගැනත් ඔය විදිහටම මුලා වෙච්ච දෘෂ්ටි හතරකුයි, සංඥාව ගැනත් ඔය විදිහට මුලා වෙච්ච දෘෂ්ටි හතරකුයි, සංකාර ගැනත් ඔය විදිහට මුලා වෙච්ච දිට්ටි හතරකුයි, විඥාන ගැනත් ඔය විදිහට මුලා වෙච්ච දිට්ටි හතරකුයි තමයි මේ සක්කාය දිට්ඨිය තුල දිට්ටි කියලා කතා කරන්නේ. දැන් එතකොට ඔබ බලන්න රූපෙට හතරයි, ඊට පස්සේ වේදනාවට හතරයි, හතර හතරයි අටයි, සංඥාවට හතරයි, එතකොට ඔක්කොම හතර වරක් තුන 12යි, ඊට පස්සේ සංස්කාරවල හතරත් එක්ක 16යි, විඥානයේ හතරත් එක්ක 20යි. ඔන්න මේ 20යි 20යි කතා කරනවා කියලා කිව්ව විෂයාකාරය හැදෙන විදිහ ඔය. එතකොට හතරාකාරයක තියෙන මේ මුලා දිට්ඨිය ගුණ කරනවා, වැඩි කරනවා මේ ආකාර පහට. එතකොට ඒ ආකාර පහ 20න් දිට්ටි 20න් වැඩි වෙන විදිය අපි ඔබට ගලප ගන්න ඉඩ දීලා මේකේ මේ එකක් විස්තර කරලා දෙන්නම් හරියට හතරම මොනවද කියලා. රූපං අත්තතෝ සමනුපස්සති. අපි එතන ඉඳලා කතර මං අර දේශන විසක්වත් කරන්න වෙයි කිව්වේ ඇත්තතම රූපං අත්තතෝ සමනුපස්සති වෙන්නේ කොහොමද කියලා හරියට පරිපූර්ණව කතා කරන්න පුළුවන් තරම් මේ දැක්මේ අපි ජීවත් වෙනකොට මුලා වෙලා ඉන්න විදිහක් තියෙනවා. අපි හිතන දේවල්, අපි කියන කරන දේවල් ඇතුළෙ පින්වත්නි අපිට නොතේරුණාට පිරිච්ච සක්කාය දිට්ඨියක් තියෙනවා. මෙන්න මේ සක්කාය දිට්ඨියෙන් පිරිලා වැහිලා අපි සක්කාය දිට්ඨිය තුලම බැහැගෙන ඉන්න ජීවිතේ සසරේ අපි ආපු විදිය තුල රූපය පිළිබඳව දකින ඔන්න ඔය රූපං අත්තතෝ සමනුපස්සති කියන එක අපි ඉස්සෙල්ලා විමසලා බලමු. ඊළඟට අත්තනිවා රූපං කියන එකයි, රූපවන්තං වා අත්තානං කියන එකයි, රූපස්මින් වා අත්තානං කියන එකයි සාකච්ඡා කරමු. දැන් බලමු රූපං අත්තතෝ සමනුපස්සති. මේ මොකද්ද? රූපේ ආත්ම වශයෙන් දකින විදියට, ඒ කියන්නේ රූපේ මම කියලා, රූපේ තමයි මේ ආත්මය කියලා යම්කිසි කෙනෙක් තුළ තියනවාද දැක්මක්, ඕක තමයි රූපං අත්තතෝ සමනුපස්සති කියලා කිව්වේ. එතකොට පින්වත්නි දැන් මේ කෙස්ලොම් නියදත් සම්මස් නහර ඇට ඇට මිදුළු වකුගඩු හදවතක්මාදියෙන් හැදිච්ච සතර මහා ධාතුන්ගෙන් මේ මහා භූතයන්ගෙන් හැදිච්ච රූපයක් තියෙනවනේ. මෙන්න මේ රූපය පිළිබඳව කවුරු හරි කෙනෙකුට තියෙනවා නම් මේ රූපය මම. එතකොට මේ රූපය මම කියලා තියෙනවද දැක්මක්? අන්නේ දැක්ම තුළ රූපය ආත්මයක් විදිහට දකිනවද? ඒ රූපය හැදිලා තියෙන්නේ මේ ආත්මය තමයි මම කියලා කියන ආත්මය තමයි මේ සතර මහා ධාතුන්ගෙන් හැදිච්ච මේ රූපය තුළ තියෙන්නේ කියලා හිතන එකම තමයි සක්කාය දිට්ඨිය කියලා කියන්නේ. එතකොට පින්වත්නි මේ සක්කාය දිට්ඨියට, මේ දැක්මට පළවෙනි ආකාරය හැටියට මතක තියාගන්න ඕක රූපය මම, රූපය ආත්මය. මේ මම කියන ආත්මය තමයි මේ ඇඟ, මේ රූපේ. ඊට පස්සේ බලමු අත්තනිවා රූපං කියන එක. ඔන්න ඒකෙදි අර ඇඟ රූපේ කියලා ගන්නෙ නෑ. ඒකෙදි පොඩ්ඩක් මේක මැරිලා යනකොට පස් වෙලා යනවා, මේ ඇඟ ඇත්තටම මම නෙමෙයි කියලා දකින්න පුළුවන්. හැබැයි මේක මම නෙමෙයි කියලා හිතුවට මම කියලා ආත්මයක් වෙනම වෙන් කරගෙන ඒ මම මේ රූපෙත් උදව් කරන් ඉන්නවා කියලා දකිනවා. එතකොට රූපයම මම කියලා දැකීම පළවෙනි එක, මම රූපයත් එක්ක ඉන්නවා කියන එක රූපෙ වෙන් කරගෙන දකින එක තුල තියෙනවා අත්තනිවා රූපං කියලා කියන දෙවෙනි දෘෂ්ටිය. එතකොට මම රූපය, දෙවෙනි එක හරියට කිව්වොත් රූපෙ මගේ. ආන් ඒ වගේ රූපෙ මම නෙමෙයි, හැබැයි රූපෙ මගේ. කියන්නේ මගේ ආත්මේ තියෙන රූපෙත් එක්ක කියන දැක්ම. ඊට පස්සේ තුන්වෙනි එක රූපවන්තං වා අත්තානං. රූපවන්තං වා අත්තානං කියලා කියනකොට පින්වත්නි මගේ ඇතුලේ මේ රූපය තියෙනවා කියලා හිතනවා. මා තුල තමයි රූපය තියෙන්නේ කියලා. ඒකෙම අනිත් පැත්ත තමයි රූපස්මින් වා අත්තානං, රූපය තුල තමයි මම ඉන්නේ කියලා හිතනවා. ඔන්න හතර. එතකොට අපි හතර තේරෙන මෙහෙම කියමු. පේ මම පළවෙනි එක, රූපේ මගේ දෙවෙනි එක,
ඊට පස්සේ රූපය මා තුළ රූපේ තුන්වෙනි එක, හතරවෙනි එක තමයි රූපේ තුළ මම. එතකොට පින්වත්නි, ඔය රූපේටනේ අපි ගැළපලා පෙන්නුවේ. වේදනාවටත් ඔය විදියමයි. දැන් අපි හිතමු අපිට වේදනාවක් ඇති වෙනවා. දැන් ඔන්න කෙනෙකුට ඇහැට වැලි ටිකක් ගියා. ගියාට පස්සේ ඒ ඇහැට වැලි, දැන් මං ගිය පාරත් දේශනාවේදී ඔබට ඇහැට වැලි ටිකක් ගියාට පස්සේ, ඇහැට රොඩ්ඩක් ගියාට පස්සේ එන කැක්කුම පිළිබඳව අපි කතා කළා. ඒක චක්කු සම්පස්සජා වේදනාව නෙමෙයි. ඇහැට රොඩ්ඩක් හෝ වැලි ටිකක් ගියාට පස්සේ එන කැක්කුම ඒ වේදනාව අපි කතා කළා. ඒක කාය සම්පස්සජා වේදනාවට අයිති කියලා ඔබට මතක ඇති ගිය සෙන්සුරාදේ ගැන සාකච්ඡා කළා. අපි හිතමුකෝ අන්න ඒ විදිහට එන වේදනාව එයා දකිනවා, මේ වේදනාවම මම කියලා දකින දැක්ම තුළ තමයි තියෙන්නේ පළවෙනි දිට්ඨිය. ඊට පස්සේ දෙවෙනි එක ඇවිල්ලා, වේදනාව හට අරන් නැති වෙන එකක් කියලා ඔන්න තේරුමක් තියෙනවා. වේදනාව මම නෙමෙයි, හැබැයි වේදනාව මගේ. ඒ කියන්නේ වේදනාව ඇසුරු කරන් තමයි මගේ ආත්මේ තියෙන්නේ කියලා හිතනවා. වේදනාවත් එක්ක තමයි මේ තමා ඉන්නේ. තමා කියන මම මේ තියෙන වේදනාවත් එක්ක, වේදනාව මගේ. ඊට පස්සේ පින්වත්නි, වේදනාව මා තුළ තමයි මේ වේදනාව තියෙන්නේ තුළ. මේක ඔන්න හතර ආකාරයකින් වේදනාව පිළිබඳව. සංඥාව ගැනත් අපි කතා කළොත්, හඳුනා ගැනීම, සංඥාවක් ගත්තම මේ හඳුනා ගැනීම කියන එක හටගන්නේ. අපි හිතමු කෙනෙක් දිහා බලනකොට මේ අසවලා කියලා අඳුන ගන්නවා. නිකමට හිතමු ඔන්න අපිට දකින්න හම්බෙනවා අපේ කවුරු හරි යාළුවෙක්. නිකන් යාළුවට නමක් කියමු සමීර කියලා. එතකොට දැන් සමීරව දකිනකොටම මේ සමීරනේ කියලා සමහරට ඇඳුරුම් කන්ති නැහැ, කොහොමද මචං ඔහොම කියලා කතා කරන. එතකොට ඒ අඳුර ගන්නකොට මෙයා සමීර, මෙයා කනිෂ්ක, මෙයා තමයි සුපුන් කියලා වෙන්වෙන් කරලා, ඒ කනිෂ්කද සුපුන්ද කියලා, ඒ සුපුන්ගේ අම්මා මෙයා, සුපුන්ගේ වයිෆ් තමයි අර මේ ඉන්නේ කනිෂ්කගේ චූටි බබා. ඒ වගේ පින්වත්නි, අපි වෙන්වෙන් කරලා හඳුනා ගන්න ස්වභාවයක් Taman තුල හට ගන්නවානේ. මෙන්න මේ කනිෂ්කගේ, මෙයා කනිෂ්කගේ දෙවනි බබා, මෙයා ඇවිල්ලා මේ මොන්ටිසෝරිලු යන්නේ තාම. ඔය වගේ ඒ එන හඳුනා ගැනීම කොහෙන් දෙන්නේ? අන්නේ හඳුනා ගැනීම හටගන්න සංඥාව. මේ සංඥාව හේතු නිසා හට අරන් හේතු නැතිවදී නැති වෙනවා කියන සම්මාදිට්ඨිය නැති තැන ඔය සංඥාව ගැන තියෙනවා මෙන්න මෙහෙම දෙයක්. සංඥාව කියන්නේ මම. ඒ කියන්නේ මේ හඳුනා ගැනීමම මම. මම තමයි හඳුනාගත්තේ. ඔය පළවෙනි එක. අර සමීරව හඳුනාගත්තේ මම, කනිෂ්කව හඳුනාගත්තේ මම, සුපුන් හඳුනාගත්තේ මම, ඥානසිරිව හඳුනාගත්තේ මම. ඒ මම හඳුනාගත්තා කියන සංඥාව මම කියන එක තමයි පළවෙනි දිට්ඨිය සංඥාව ගැන තියෙන. ඊට පස්සේ සංඥාව මගෙන් බැහැර එකක්, හැබැයි මාව ඇසුරු කරන් ඉන්නේ. සංඥාව මගේ එකක්. අන්න එක තමයි සංඥාව ගැන තියෙන දෙවෙනි එක. ඊට පස්සේ පින්වත්නි, දැන් මේ සංඥාව ගැන එනවා තුන්වෙනියට. මෙහෙම දකින්න, මම කියලා ආත්මයක් තියෙනවා, මං කියලා කෙනෙක් ඉන්නවා. අන්න එයා තුල තියෙන දෙයක් තමයි ඒ සංඥාව කියන්නේ. මා තුල තියෙන එක. සංඥාව මගේ කියන එකටත් එහා ගිය එකක්. ඒ කියන්නේ කිලින්ම ආයි කිසි කතාවක් නැහැ, මා තුලම තියෙන දෙයක්. දැන් නිකමට හිතන්න, ඔරලෝසුව කියන එක මගේ කියලා කිව්වට ඒක මගේ අභ්‍යන්තරය කියලා මං හිතන්නේ නැහැ නේ. මගේ ඇඟ අභ්‍යන්තරේ තියෙන දෙයක් නෙමෙයි ඔරලෝසුව. මං දන්නවා ඒක බාහිරයි, හැබැයි මගේ. මා තුලම නැහැ ඔරලෝසුව. මා තුල තියෙන එකක් නෙමෙයි, මගෙන් බැහැර, හැබැයි ඒක මගේ එකක්. අන්න ඒ වගේ මේ දෙවෙනි එකේ තුන්වෙනි එකේ අතර තියෙන වෙනස තමයි මගේ කියන එකට වඩා එහා තීව්‍ර වෙච්ච එකක් තමයි මා තුල තියෙනවා කියන එක. එතකොට සංඥාව හටගන්න එකක්, හැබැයි මගේ කියන එක දෙක. ඔය සංඥාව කියලා කියන්නේ මා තුලින් හටගන්න එක, මා තුල තියෙන එක. මා කියලා ආත්මයක් හදාගෙන මම කියලා ඒ දකින ආත්මයේ තුල මෙන්න මේ කියන සංඥාව තියෙන්නේ කියලා දකින දැක්ම පින්වත්නි තුන්වෙනි එක. මේ සංඥාවේ තුන්වෙනි එක. එතකොට ඒකේ අනිත් පැත්ත හතරවෙනි එක මොකද්ද? ඔය සංඥාව කියලා හඳුනා ගන්න ස්වභාවයක් තියෙන ඒක තුල තමයි මේ මම ඉන්නේ. ආත්මේ තියෙන්නේ ඒ හඳුනා ගැනීම තුල. එතකොට එතන ඔන්න හතරවෙනි එක. දැන් එතෙන්දී සංඥාව පිළිබඳවත් ආකාර හතරක් අපි දැන් ඔය කතා කරේ. ඊට පස්සේ බලමු සංඥාව කිය හඳුනා ගැනීම නම් කිය සුපුන්ව, සමීරව, කනිෂ්කව වෙන වෙනම හඳුනා ගන්න එකනේ. දැන් වෙලාව බලනකොට දැන් වෙලාව
දවල් දෙකයි කියලා. අර එහෙම අපි ඉලක්කමක් විදිහට ඒ වෙලාව හඳුන ගන්නවා. මලක් දකිනකොට මේක නිලුම් මල, මේක අරලිය මල කියලා හඳුන ගන්නවා. මෙන්න මේ හඳුන ගැනීම මම, හඳුන ගැනීම මගේ, හඳුන ගැනීම තියෙන්නේ මා තුළ, මම ඉන්නේ හඳුන ගැනීම තුළ. ඔන්න සංඥාවට ආකාර හතර. ඊට පස්සේ බලන්න සංඛාරවල සංස්කාර කියන මේ හතරවෙනි උපාදානස්කන්ධෙත් අපි බලමු මේ විදිහට හතර ආකාරයෙන්ම. මොකද්ද සංස්කාර කියලා කියන්නේ? චේතනා පහළ කරන එක. අපි පින්වත්නි, යම් කිසි දෙයක් කරනකොට චේතනාවක් පහළ කරද්දී ඒ චේතනාව කර්ම පිණිස සකස් වෙනවා. චේතනාව කියන්නේම කර්මය. එතකොට විපාකයක් පිණිස සකස් වෙනවා පහළ කරන චේතනාව තුළ. ඒක පාපී චේතනාවක් නම් ඒකට දුක් විපාක සකස් වෙනවා. ඒක පුණ්‍ය චේතනාවක් නම් ඒකට සැප විපාක සකස් වෙනවා. මම පසුගිය මේ පළවෙනිදා රාත්‍රියේ අපි තරුණ පුතාලා ටිකක් එක්ක කැලණිය සෑය වන්දනා කරන්න ගිහිල්ලා මේ හැම තැනම පින්වත්නි අපිරිසිදු වෙලා තියෙනවා දකින්නකොට මට හිතුණා අපි පුළුවන් තරම් මේ පිරිසිදු කරන කටයුතු වලට මේ වෙලාවේ වැඩි අවධානයක් යොමු කරන්න ඕනේ කියලා. භාග්‍යතුන් වහන්සේගේ පුණ්‍ය භූමිය, උන්වහන්සේගේ පාපහසෙන් ස්පර්ශ වෙච්ච බුදු සිරිපා පහස ලැබපු භූමියක් නිසා ඒ භූමියේ තියෙන පවිත්‍ර තැන් ටික පිරිසිදු කරන්න ඕනේ කියන කැමැත්ත ඇති වෙලා ඒක චේතනාව, ඒ චේතනාව පුණ්‍ය චේතනාව, අපි පටන් ගත්තා ওই චේතනාවෙන් පිරිසිදු කරගෙන යන්න. එතන ඔන්න එක තැනක මේ සෑය ළඟට කවුරු හරි කට්ටියක් පහන් ගෙනල්ලා පත්තු කරලා ඒ පහන් ටික ඒගොල්ලෝ ඊට පස්සේ අරගෙන ගියා. හැබැයි මෙයාලා අරන් ගියේ පහන් ටික, ඒගොල්ලන්ට පහන් වැටි අවශ්‍ය ඇති. පහන් වැටි ටික ඔක්කොම අරන් ගියේ එතනම ඒ වැලි මළුවේ අර සෑයට අයිනෙම තැනක තමයි මේ පහන් ටික පත්තු කරගෙන එතන වාඩිලා වැඳ වැඳ හිටියේ. අපි ඒක දැක්කයි කට්ටිය වැඳ වැඳ ඉන්නවා. හැබැයි ඊට පස්සේ ඒ කට්ටිය පහන් ටික අරන් යනවත් අපි උතනින් යන්නේ නැතරේ දැක්කා. අර පහන් ටික වුන් ගෙනින් තියෙන පින්වත්නි තෙල් ටිකයි තිරෙයි ඔක්කොම ඒ වැලි මළුවේම හලලා මුළු පහන් 20ක්ද ඔයගේ ලොකු ගාණක් දෙක තුනක් නෙමෙයි ඒ පහන් ටික ඔක්කොම හිතන්නකෝ ඔබ තෙල් ටිකත් වැලි මළුවේම හලලා තිර ටිකත් වැලි මළුවේම හලලා අර පත්තු වෙලා ගියපු තිරෙන් ආයෙ වැඩක් නැහනේ ඒ තෙල් ටිකත් දැන් ඔක උස්සන් යන්න බෑනේ බෝතල් වලට දාගෙන හැබැයි අර මේ පහන් මේ මැටි පහන ආයි දවසක පත්තු කරන්න ප්‍රයෝජනට ගන්න ඕන හින්දා වෙන්නේ නැති ඒ ටික ට්‍රක් ගාලා දාගත්ත මල්ලේ. එහෙනම් දැන් තෙලුයි මේ වැටි ටිකයි ඔක්කොම අර විදිහට ජරා වෙලා මළුවේ තියෙනකොට අපි මේ අපේ පුතාලා ටික දැන් එකතු වෙලා මේ තිර ටිකයි ඔක්කොම එකතු කරලා දාගත්ත අපි කප් එකකට. එතකොට මේ ටික සුද්ධ කරනකොට ඉතින් අපේ පුතාලා කියනවා බලන්නකෝ මාර මිනිස්සු ඇවිල්ලා වඳිනවා වැන්දට මේ කොහෙත් දන්නේ නැහැ තියෙන ශ්‍රද්ධාව මේ තව කෙනෙක් වාඩි වෙන වැලි මළුව බුදුරජාණන් වහන්සේගේ සෑය ළඟ මෙහෙම මේ ටික හලලා අර පහන් තැටි විතරක් අරන් ගියේ කොහොමද කියලා දැන් කට්ටිය කතා වෙනවා. එතෙන්දී අර පහන මේ විදියට හලලා ගියපු අය ගැන ද්වේෂ සහගත සිතක්නේ ඕක දැකීම මාත්‍රේ මැති වෙන්නේ. ඒතර පින්වත්නි ඒ කෙනාට රැස් වෙන අකුසල හරියට බැලුවට පස්සේ තවත් කෙනෙක්ගේ හිතවල ද්වේෂය අවශ්‍යන වැඩක්නේ දැන් ওই සෑමලුවට වෙල කරලා යන්නේ. අර දැන් එහෙමයි කියලා ද්වේෂය අවශ්‍ය ගන්න එක්කනට මේක ඒ මොහොතේ දකින ඒ රූපේ ගැන ඇහැට පේන පහන් තිර ටික සහ හැලිච්ච තෙල් ටික දකිනකොට එතනදී ඇහැට පේන මේ සංඥාව කෙලින්ම හඳුනගන්නේ මේ හලල දාලා ගියේ පහන් තිර ටික කියලා සංඥා. එතකොට එතන පහළ වෙන චේතනා අපි දැන් ඔන්න ඇහිඳින්න ඕනේ පිරිසිදු කරන්න ඕනේ කියලා අපිට චේතනා පහළ වුණා. ඒ චේතනා පින. හැබැයි ඒ චේතන අස්සට හලල දාලා ගියපු අය ගැන තියෙන ද්වේෂ සහගත අකුසල චේතනාවක් තියෙනවා. එතකොට පින්වත්නි දැන් ඔවුන් ගැන තරහින් අපි ඇහිඳිනකොට ඒ අකුසල චේතනාව අපිට ආයෙ හිතන්න එපා සැප විපාක හම්බෙනවා කියලා. දැන් ඕ වගේ පන්සලක එහෙම කෙනෙක් දාලා ගියහම බැන බැන ඔක ඇහිඳිනවා කියන තැන අර පින කෙලින්ම බාල්දු වෙලා යනවනේ පින්වත්නි. පහන් ටික ඇහිඳින්නකොට ඒ තිර ටික හරි තෙල් හරි ඒවා සුද්ධ කරනකොට තියෙන පින හරියට රැස් කරගන්න තියෙන අවස්ථාව අපිම නැති කරගෙන තියෙනවා. ඒක හලලා ගියපු අය කරපු ඒක නිකන් අමනෝන්‍ය ක්‍රියාවක් වගේ. ඉතින් මේක ගැන අපි කොහොමද දකින්න ඕනේ? මං ඒ වෙලාවේ අපේ පුතාලා ටිකට කියලා දුන්නා ඕගොල්ලෝ හිතන්න දැන් ඒ කට්ටිය වැඳලා පහන් ටික අරන් ගියා.
දැන් අරන් යනකොට මෙහෙම තිර ටිකයි තෙල් ටිකයි මෙතන දාලා ගියා. දැන් ඒ ටික කවුද සුද්ධ කරන්නේ? අපි. එතකොට දැන් එයාලා ඒ දේ කරපු නිසා අපිට මේ වෙලාවේ පිනක් රැස් කරගන්න ඉඩක් හම්බුණා. දැන් අපි මේක සුද්ධ කරනකොට අපිට පින රැස් වෙනවනේ. දැන් ඒගොල්ලෝ මෙතන පහන් තිර ටික දාලා ගියේ නැත්තම් අපිට පිනට අවස්ථාවක් නැහනේ. හරිද? එතකොට දැන් මේ අපි කරගත්ත පින, අපිට මේ තිර ටික ඇහිඳපු පින, අපි දැන් මේ තෙල් සහිත මේ වැලි ටික පිරිසිදු කරපු පින, අපිට මොකක් පිනිස සකස් වෙනද? සැප පිනිස මෙතන පිනක් විදියට සකස් වෙනවා. ඉතින් ඒ ටික අපිට කරගන්න ලැබුණේ අර මේ මෙතන පහන් තියලා වැඳපු මිනිස්සු හින්දානේ. ඔය පින් ටික අපිට හම්බුනේ. එතකොට අපිට පිනකට ඉඩක් දීලා ගියපු පිරිසක් හැටියට අපි හිතමු. ඒ අය නිසා අපිට පිනක් කරගන්න අවස්ථාවක් ලැබුණා. ඒගොල්ලෝ අපිටත් පිනට කොටසක් අපිට දීලා ගිහිල්ලා කියලා අපි හිතමු. දැන් මිනිස්සු හරි අමුතුයි පින්වත්. සමහර අය විවිධ විදිහට ඇවිල්ලා හැසිරෙනවා පන්සල්වල. තවත් සිද්ධියක් ඔතනදී අපිට වෙනවා. අර සෑය වටේට තියෙනනේ පුංචි බුදුමැදුරු. බුදුමැදුරක් ඇතුලේ මල් ගොඩ දකිනකොට ඒ මල් ටික ගොඩ ගහලා තියෙදි නිකන් අර කොහේ හරි ඔය විසි කරලා දාලා තියෙන මල් ගොඩක් වගේ නිකන් මට හරිම මං කැමති දෙයක් තමයි. ඒ වගේ තැනකට ගියාම අර පිළිවෙලට තියෙන මල් ටික ඔක්කොම තඳකඩ පහණ හැඩයට හරි ඒක රටාවකට එක පාටින් එක රවුම් විදිහට සුදු පාට නිලුම් මල් එක රවුමක් රතු පාට නිලුම් මල් එක රවුමක් මං ඒක ලස්සනට පිළිවෙලකට සකස් කරනවා භාග්‍යතුන් වහන්සේ උදෙසා කියලා හිත පහදගෙන අර මල් ටික පූජා කරපු අයටත් පින් දෙදි. එතකොට ඒ මල් ටික ඔහි ගොඩ ගහලා තිබුණට වැඩිය දැන් සඳකඩ පහන හදලා එතන ඉතුරු වෙච්ච වතු සුද්ධ වගේ පොඩි මල් ටික ලස්සන්ට සඳකඩ පහන වටේට තව රවුමක් යවනවා. එක ගොඩක් මල් ටික පිළිවෙලකට හදනකොට ඉස්සෙල්ලම අපි කරන්නේ අර තියෙන මල් ටික එක තැනකට ඒ ගොඩම එකතු කරගන්න ආසනේ. ඒක මහත් එක් ආවා. ඇවිල්ලා මෙයා මේ නෙළුම් හරින් මානෙල් වගේ මලක් පූජා කරන්න ආවේ. මෙයා මල කැඩුවා, කඩලා මල තිබ්බා ආසනේ උඩින්. මේ මල් ආසනේම පැත්තකට දැන් අර අපි පූජා කරලා තියෙන මල් ටික ගොඩක් විදියට තියාගෙන තියෙනවනේ. මෙයා කෙලින්ම යාගේ අර මල කඩලා අතට අහුවෙච්ච නැට්ට වීසි කරලා දැම්මා අර මල් ගොඩට, මේ මල් ආසනේ උඩටම. එතකොට මම ගත්තයි නැට්ට අතට. ඒ මහත්තයාට මොකද කියන්න යන්න සුදුසු නැහැ. ඒක යාගේ අවබෝධයේ මට්ටමනේ. එතකොට දැන් තමන්ම මල පූජා කරපු මල් ආසනේ උඩම ඒ මලේ නැට්ටත් කඩලා විසි කරලා දාන්න පුළුවන් කියන්නේ. දැන් ඇත්තට මේ මල් ගොඩ අතරින් මොවගේ නැටි තිබ්බා මට එතකොට තමයි තේරුනේ, ආ මේ ජාති අය තමයි මල පූජා කරන මල් ආසනේ උඩටම කඩපු නැට්ට විසි කරනවා කියන්නේ. ඒ නැට්ට ගෙනහිල්ලා කුණු දාන තැනකට ඒ නැට්ට විසි කරන්න තරම්වත් Tamante නැට්ට අරගෙන යන්න හිතක් නැහැ. ඒකත් බුදුහාමුදුරුවන්ටම පූජා කරපු මල තියපු ආසනේ උඩටම නැට්ටත් විසි කරනවා. හරි පුදුමයි. මම නැට්ට අතට ගත්තට පස්සේ එයාට තේරුණා මේ සුදුසු නැති තැනකට නැට්ට දැම්මේ කියලා. මට කියනවා ආයතෙන්ට මේ කුණු ටික දානවා කියලා මං හිතන් හිටියේ කියලා. මං ඉතින් hina වෙලා කිව්වා ඔබතුමා මල පූජා කරපු ආසනේ උඩම කුණුත් පූජා කරන්නේ නැහැ නේද කියලා. ඉතින් අපි පින්වත් ගැටීම් ඇති කරගන්න අරකයි. එයා දාපු නැට්ට මම ඇහිඳෙනකොට මට පිනක් රැස් වෙනවානේ. එයාගේ නැට්ට එයා විසි කරයි එයාගේ සිතුවිල්ලට. ඒ එයාගේ චේතනාව. හැබැයි ඒ නැට්ට අර ආසනේ උඩට දැම්මට පස්සේ ඒක අතට ගන්නකොට මම භාග්‍යතුන් වහන්සේ උදෙසා පූජා කරන මේ පූජාසනය මතට කුණු ගොඩට දැමිය යුතු නැට්ට දැමිය යුතු නැත කියන චේතනාවෙන් මම ඒක අතට ගන්නකොට ඒ චේතනාවස්සට මම ඊතුමා ගැන ද්වේෂ සහගත චේතනා කලවම් කරගන්නේ නැතුව ඒක කරන්න ඕනේ. ඒක නොවෙන්න නම් අපි මේ මහත්ය ගැන ආදරයක් ඇති කරගන්න ඕනේ. අනේ මේ මහත්ය නැට්ට දාපු හින්දා තමයි මටේ නැට්ට ඇහිඳලා ඒකේ පිනත් රැස් කරගන්න ලැබුණේ. ඒ පින මට රැස් කරගන්න උදව් කළේ මේ මහත්යනි කියලා හිතනකොට අපිට යාගෙන ආදරයක් හිතෙනවා. අනේ ඔයා හින්දානේ මට මේ පින හම්බුනේ කියලා. එතකොට අර කලවම් වෙන්නේ නැහැ පින්වත්නි. තමන්ගේ පුණ්‍ය චේතනාව අස්සට පාපී චේතනා, අකුසල චේතනා කලවම් වෙන්නේ නැහැ. අන්න එහෙමයි ඔබ පින් කරන්න ඕනේ. එතකොට ඔන්න ඔය චේතනා තමා තුල හටගන්නකොට මේ චේතනාව ගැන චේතනාව ස්පර්ශ නිසා හටගත් එකක්ය. ස්පර්ශ නැති වෙනකොට නැති වෙලා යන චේතනාවක් කියලා සම්මාදිට්ඨිය ඇති වෙලා නැති තාක්කල් චේතනාවත් ආත්මයක් කරගන්නවා. එතකොට මේ චේතනාව කියන සංස්කාර, චේතනා කියන එකට සමානයි සංස්කාර. ඔන්න ඔය සංඛාරත් හතර ආකාරයකින් දකින්න පුළුවන්. කොහොමද? චේතනාව මම, ඒ කියන්නේ මේ චේතනා පහළ වෙනවා කියන්නේ මම තමයි.
ඒ ආත්මයක් මම මේ ආත්මය තමයි ඔය චේතනා පහල කරේ. අන්න ආත්මයක් විදිහට ගත්ත චේතනාව. එහෙම නැත්නම් ඒ ගැන තියෙනවා දෙවෙනි ආකාරي කොහොමද චේතනාව වෙනම හටගන්න එකක්. හැබැයි මේ චේතනා හටගැනීම එක මගේ ඒ සංස්කාර හටගත්තේ ඒ නැට් ඇහිදින්න කියලා චේතනාව පහළුනේ ඒ මගේ එක. එතෙන්දී ඒ ආත්මයක් වශයෙන් දකින දැක්මත් තුල තමයි හේතු නිසා හටගත්ත සංස්කාරය තමාගේ කරගත්. තමාගේ කරගත්ත සංස්කාරයක්. ඔන්න දෙවෙනි එක. සංස්කාරය මම, දෙවෙනි එක තමාගේ සංස්කාරයක්. සංස්කාරය තමා, පළවෙනි එක සංස්කාරය තමා, දෙවෙනි එක සංස්කාරය තමාගේ. තුන්වෙනි එක සංස්කාරය තුල ඉන්නේ තමා. සංස්කාරය තුල තමයි තමන්. හතරවෙනි එක තමන් තුල තමයි සංස්කාරය. දැන් ඔන්න සංස්කාර ගැන හතරක් කිව්වා. දැන් බලන්න 16ක් අපි දැන්ට කතා කරා. රූපේ ගැන හතරයි, වේදනා ගැන හතරයි, සංඥා ගැන හතරයි, සංස්කාර ගැන හතරයි. හතරවරක් හතරක් දැන් කතා කරා 16ක්. ඊට පස්සේ විඥාන ගැන තියෙන හතර. දැන් ඔතෙන්දී විඥාන කියන්නේ මොකද්ද? අපි නිතරම මේ විඥාන ගැන සාකච්ඡා කරනවා. ඉතින්දී පින්වත්නි ඇහැට දකින දේ ගැන විඥාණයෙන් දැනගන්න. දැන් අපි හිතමු මම අර මල්ලාසනේ මල් ටික සරස සරස ඉන්නකොට අර විසි කරපු නැට්ට දැක්කේ නැත්තම් ඒ මහත්ය නැට්ටත් විසි කරලා මං ඒක දකින්නේ නැහැ. හැබැයි ඒ දිශාවෙන් බලන මම අර මල් ටික සරසන එක විතරක් අවධානය යොමු කරගෙන මල් ටික හදන එක දිහා විතරක් බලාගෙන හිටියානම් එතකොට මොකද වෙන්නේ? මට ඇහැ අභියස මේ මල්වල නැට්ටක් තිබ්බය කියලා ඒ මල්වල නැට්ට දැනගන්න අවස්ථාව ලැබෙන්නේ නැත්තම් ඒකට හේතුව මගේ මනසේ අවධානේ අර නැට්ට වීසිකරන එකට ගිහිල්ලා නැහැ. එතකොට ඒ මලේ නැට්ට වීසිකරන එකට මගේ මනසේ අවධානය යොමුන්නේ නැහැ කියන්නේ අන්නේ මනසේ අවධානය යොමුණාට පස්සේ ඇතිවෙන මනසින් දැනගන්න උපකාරයක් දෙනවා. අන්නේ උපකාරය වෙන දැනගැනීම තමයි විඥාන කියන්නේ. කියන්නේ විඥානයක් කියන්නේ හැමතිස්සෙම ඇහින් රූපේ දැනගැනීම. ඒක වෙනම එකක්. ඇහත් නෙමේ රූපෙත් නෙමේනේ. ඇහින් රූපේ දැනගැනීම කියලා කියන්නේ. ඔන්න ඔය ඇහින් රූපේ දැනගැනීම තමයි එතකොට විඥානය. එතකොට අන්නේ දැනගැනීම ගැනත් වෙනවා මතය. ඔය දැනගැනීම කියන්නේ මම. මේ ආත්මයෙන් තමයි ඔය දැනගන්නේ. මම කියලා ආත්මයක් තියෙනවා. මං කියන ආත්මය තමයි ඔය රූප දැනගන්නේ. මං කියන ආත්මය තමයි ඔය ශබ්ද දැනගන්නේ. මම දැනගත්තේ කියන එක. ඒතර මං කියන ආත්මය තමයි මේ ගඳ සුවඳ දැනගන්නේ. මම කියන ආත්මය තමයි මේ රස දැනගන්නේ. මම කියන ආත්මය තමයි මේ පහස දැනගන්නේ. මම කියන ආත්මය තමයි මේ අරමුණු දැනගන්නේ. අන්න එහෙම දැනගැනීම කියන විඥානෙ ගැන ආත්මයක් වශයෙන් සලකනවා. විඥානයේ යනු මමමයි. විඥාන කියන්නේම මම. මේ ආත්මෙම තමයි මේ දැනගන්නේ. අන්න ඒක තමයි විඥාන ගැන තියෙන පළවෙනි සක්කාය දිට්ඨිය. ඒතර විඥාන ගැන තියෙන දෙවෙනි දිට්ඨිය තමයි සක්කාය දිට්ඨිය තමයි පින්වත්නි. විඥාන වෙනම එකක් කරගෙන විඥාන හැබැයි මගේ. මේ මම කියන ආත්මෙට අයිති එකක් තමයි විඥාන කියන්නේ. විඥාන නැති වෙනවා. ඒක හරි. හැබැයි ඒක මගේ. ඒක මේ ආත්මෙට අයිති එකක්. ඔන්න දෙවෙනි සක්කාය දිට්ඨිය විඥාන ගැන. ඊට පස්සේ පින්වත්නි හතරවෙනි එක ඔය විඥාණය තියෙන්නේ මා තුල. ඒ කියන්නේ මම කියලා මේ ආත්මයක් තියෙනවා. මේක ඇතුලේ මේ මා තුල තමයි ඔය විඥාණය තියෙන්නේ. ඔන්න තුන්වෙනි විඥාන ගැන සක්කාය දිට්ඨිය. හතරවෙනි එක මම ඉන්නේ ඔය කියන විඥාණය ඇතුලේ. ඔය විඥාණය තුල තමයි මේ මම කියන ආත්මය තියෙන්නේ. විඥානයක් හටගන්නවා. ඒ හට ගැනීම තුලයි මම ඉන්නේ. ඒක තුල බැහැගෙන මං ඉන්නේ. යන්නේ දැනගන්න ස්වභාවය තුල තමයි මං ඉන්නේ. ඕක තමයි හතරවෙනි සක්කාය දිට්ඨිය මේ විඥාන ගැන. එතකොට දැන් බලන්න රූපේ ගැන සක්කාය දිට්ඨි හතරයි, වේදනා ගැන සක්කාය දිට්ඨි හතරයි, සංඥා ගැන සක්කාය දිට්ඨි හතරයි, සංස්කාර ගැන සක්කාය දිට්ඨි හතරයි, විඥාන ගැන සක්කාය දිට්ඨි හතරයි. හතර වර පහ 20යි. එතකොට මෙන්න මේ 20 ආකාර සක්කාය දිට්ඨිය පින්වත්නි හැම දකින දෙයක් එක්කම හටගන්නවා. ඇහෙන දේවල් එක්ක හටගන්නවා. නාහයට දැනෙන දේවල් එක්ක හටගන්නවා. දිවට දැනෙන දේවල් එක්ක හටගන්නවා. කයට දැනෙන දේවල් එක්ක හටගන්නවා. මනසට හිතෙන අරමුණුත් එක්ක හටගන්නවා. හටගන්නවා කියන්නේ 아무තු හට ගැනීම නෙමෙයි. ඒ තුල ඉන්නවා කියන එක. දැක්මක් කියන්නේ ඒ දේත් එක දැක්මක් වෙනව නෙමෙයි. දැක්මක් තුලනේ ඉන්නේ. දැන් අපි සමහරවිට මිනිස්සු ගැන දකිනකොට සමහර මිනිස්සු කියන්නේ මගේ අදහස ඕකේ මෙහෙමයි.
මම ඕක දකින්නේ මෙහෙම. මට ඕක හිතෙන්නේ මෙහෙම. අර එක එක්කෙනා තමන්ට හිතෙන දේ, තමන් දකින දේ, තමන්ට දැනෙන දේ මගේ මතේ කියලා එකක් තියෙන්නේ. ඒ කියන්නේ ඒ ඒක එයා තුළ තියාගෙන ඉන්න එක. දැන් අර සමහරලාට අපි හිතමු දැන් ඔන්න හරක් නිදහස් කරන කේදී ඔන්න කෙනෙකුට තියෙනවා දැක්මක්, අනේ ඒ සතා මේ වෙලාවේ මරණින් ගලවන එකම ලොකු දෙයක් නේ කියලා ඔන්න එක දැක්මක් ඒක. ඒ අදහසින් ඔන්න හරක් නිදහස් කරනවා. තව සමහරව ඉන්නවා දැක්මක ඕක බොරු වැඩක්. හරකව මරණ මඩුවේ මිනිහට අපි ගෙවන මුදලට ඒ මිනිහා ගිහිල්ලා තව හරක් දෙන්නෙක් ගන්නවා. ඒ නිසා මේ පී දුන්න මුදලෙන් ඒ මිනිහා ගිහිල්ලා තව හරක් දෙන්නෙක් ගන්නවා කියන්නේ අන්තිමට අපේ මුදල හින්දා එක හරකට නෙවෙයි හරක් දෙන්නෙකුගේ ජීවිත නැති වෙනවනේ. ඔහොම දැන් එක එක්කෙනාගේ බලන්නකො මත වෙනස්නේ. ඒ ඇවිල්ලා දෘෂ්ටි එක එක්කෙනා තුළ තියෙන දෘෂ්ටි වෙනස. එර ඒක පින්වත්නේ එයාගේ අභ්‍යන්තරයේ අර හිතන ස්වභාවෙත් එක්කම එයාගේ එයා තියාගෙන ඉන්න දැක්ම. මෙන්න මේ වගේ සක්කාය දිට්ඨිය කියන්නේ මේ රූපයක් දැකීමත් එක්කම එකපාරට ඩක් ගාලා උපදින එකක් නෙමෙයි. මං ඩක් කියන වචන ඔබට දැම්මේ මේක නිකන් අර එක සැරේට උපදිනෝ එහෙම එකක් නෙමෙයි. රූපෙ දකින්නේ අර දැක්ම තුල ඉඳලා. ඒ දැක්මෙන් තමයි බලන්නේ රූපයක් දිහා. ඒ දැක්මෙන් තමයි ශබ්දයක් අහන්නේ. ඒ දැක්මෙන් තමයි ගඳ සුවඳක් විඳින්නේ. ඒ දැක්මෙන් තමයි රසයක් විඳින්නේ. ඒ දැක්ම තුල ඉඳන් තමයි පහස ලබන්නේ. ඒ දැක්ම තුල ඉඳන් තමයි හිතන්නේ. සක්කාය දිට්ඨිය කියලා කියන්නේ මම මේ විදිහට එනම් හිතන්නේ ආත්මයක් තුල තියනවා කියලා මං හිතන්නේ නැතු ඉන්න. එහෙම කියලා සක්කාය දිට්ඨි නැති කරන්න බෑ. සක්කාය දිට්ඨි එහෙම නැති වෙනවා නම් ඕන කෙනෙකුට සෝවන් වෙන්න පුළුවන්. මේ දේශනේ අහලා ඉවරනකම හරි මං අද ඉඳලා ආත්මය තුල නෙමෙයි මේක තියෙන්නේ, මම කියන්නේ මේ රූපේ නෙමෙයි, එහෙම මං හිතන්නම් කිව්වා කියලා සක්කාය දිට්ඨිය නැති කරන්න බෑ. සෝවාන් වෙන එක එච්චර ලීසි පහසු නෑනේ පින්වත්නි. සෝතාපන්න ශ්‍රාවකෙක් වෙනවා උනා කියන්නේ ආයතනින් එහාට නියතෝ සම්බෝධි පරායනෝ, කිසි කතාවක් නෑ, නියත වශයෙන්ම රහත් වෙනවමයි ආත්ම හතක් ඇතුළෙම. ඒක හින්දා මේ සෝතාපන්න වෙනවා කියන එක නිකන් ලීසි පහසු 2.50ට දාලා හිතන්න ඕන තරම් සැහැල්ලු දෙයක් නෙමෙයි පින්වත්නි. ඒක හින්දා ඔබට සෝතාපන්න ශ්‍රාවකෙක් බවට පත් වෙන්න නම් අර කියපු අනුග්‍රහක කාරණා පහම සුතානුග්‍රහිතා, සාකච්ඡානුග්‍රහිතා, සීලානුග්‍රහිතා, සමතානුග්‍රහිතා, විපස්සනානුග්‍රහිතා මේ පහම පුළුවන් තරම් තමන් තුළ දියුණු කරගන්න උත්සාහ කරන්න. මේ ලැබුවා වූ වර්ෂය ඔබට මේ සම්මාදිට්ඨිය කොහොම හරි ඇති කරගන්න ලැබුණොත් පින්වත්නි කම ඉලක්කේ කරගන්න මං කොහොම හරි සම්මාදිට්ඨිය ඇති කරගන්නවා කියලා. මොකද මේ අවුරුද්ද අවුරුද්ද ගෙවි ගෙවි යනවා. දේශනාව කරන මමත්, දේශනාව අහන ඔබත්, අපි සියලු දෙනාම සතර පායට මහගෙවල් කරගෙන මේ සංසාරේ ආවේ මේ ජීවිතේට. එතකොට මහගෙය කරගෙන, නිරේ මහගෙය කරගෙන ආපු අපිට මේ සම්මාදිට්ඨිය ඇති කරගත්තොත් තමයි පින්වත්නි චතුහපායහිච විප්පමුත්තං සදහටම සතර පායෙන් නිදහස් වෙන ලැබෙන්නේ. පුංචි දෙයක් නෙමෙයි මේ විසි ආකාරයේම සක්කාය දිට්ටි 20ම අපි නැති කරගන්නවා කියන එක පොඩි දෙයක් නෙමෙයි. ඉතින් 20යි 20 ඔබ උත්සාහ කරන්න විසි ආකාරයේ සක්කාය දිට්ටියම මම කොහොමාරි මේ ජීවිතය තුළ, මේ වර්ෂය තුළ, මේ දශකය තුළ, මේ දවස තුළ, මේ පැය තුළ කෙසේ හෝ දුරු කරගන්න වීරිය වඩනවා කියලා. අර ළඟට ළඟට එනකොට දැන් අපි හිතමු දශකයේ කිව්වම ටිකක් තියා වැඩි වගේ හොඳේ. ඊට පස්සේ මේ වර්ෂයේ තුල කිව්වම ඔන්න තව ටිකක් ලං වෙනවා. මේ මාසෙ තුල කොහොම හරි නැති කරගන්න ඕන කිව්වම ඔන්න තව ටිකක් ලං වෙනවා. මේ සතිය තුල අපි කොහොම හරි කරගමු කිව්වම තව ටිකක් ලං වෙනවා. මේ අද දවසේම කොහොම හරි කරගමු කිව්වම දැන් එතකොට එහෙනම් දැන් පටන් ගන්න ඕනි කියලා හිතෙනෝනේ අද දවසේ කරන්න ඕනි කිව්වම. එසේ දැන් මේ පැය තුල කොහොම හරි කරගන්න ඕනි කිව්වොත් එහෙම දැම්ම පටන් ගන්න ඕනි කියලා හිතනවා. අන්නේ වගේ ඔබ ඈතට යවන්න එපා. දැන් හිතන තරමට පටන් ගැනීම දැන් කරගන්න. ඒ කියන්නේ විමසීම පුළුවන් තරම් අපි කාලෙ හැම වෙලෙම ගැඹුරු දේශනාම හොය හොය සාකච්ඡා කර කර සමතේ විදර්ශනත් වඩමින් සීලයට හොඳට පුරුදු පුහුණු කරමින් තමන්ගේ ප්‍රධාන ඉලක්කයක් කරගන්න උත්සාහ කරමු පින්වත්නි. මේ සක්කාය දිට්ඨි 20ෙන් මං කොහොම හරි මේ ජීවිතේ නිදහස් වෙනවා කියලා ඔබට ගෞතම බුදු සසුනේම උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධයට පත්වන්නට මේ උතුම් අනුශාසනය ආකාර 20ේ සක්කාය දිට්ඨිය දුරු කර ගැනීමටම හේතු වාසනා වෙත්වා. සාදු සාදු සාදු. අද ධර්ම දේශනාවට දායකත්වයෙන් එකතු වෙන්නේ
දෙනියාය ලොම්බිනි තේ කර්මාන්ත ශාලාවේ පින්වත් කළමනාකාර අධ්‍යක්ෂකතුමා පේ චමින්ද මහත්තයා, ඒ වගේම මෙම බිරිඳ, මෙම දියණිය ඇතුළු කාර්ය මණ්ඩලයේ පින්වත් පිරිස විසින් සෙන්සුරාදා සිත්නේ තසපුව අහන ඔබට දෙනියාය ලොම්බිනි තේ කර්මාන්ත ශාලාව ගැන නිතරම ඇහෙනෝ. ඒ හැම මාසෙම තුන්වෙනි සතියේ දායකත්වයේ ඇත්ව දරන නිසා පසුගිය අවුරුද්දේ ඔවුන් හැම මාසෙම තුන්වෙනි සතියේ දේශනාවේ දායකත්වයට එකතු වුණේ. ඉතින් මේ වර්ෂයේ පුරාම ඔවුන් හැම මාසෙම පළවෙනි සතියේ සෙන්සුරාදා සිත්නේ තසපුවට දායකත්වයෙන් එකතු වෙනවා. සෑම මාසෙකම අපි පින්වත් චමින්ද මහත්තය ඇතුළු ඒ පවුලේ පින්වත් සියලු දෙනාටත්, දෙනියා ඇතේ කර්මාන්ත ශාලාවේ පින්වත් කාර්ය මණ්ඩලයටත් ආශිර්වාද කරනවා. විශේෂයෙන්ම ලුම්බිනි තේ කර්මාන්ත ශාලාවේ නිර්මාතෘ දයාපාල ජයවර්ධන මහත්තයාට, එම මැතිනියට, අධ්‍යක්ෂක මණ්ඩලයේ සියලු දෙනාට මේ වර්ෂය තුලත් නිදුක් නිරෝගී සුවපත් භාවයෙන් දීර්ඝායුෂ සැලසෙන වර්ෂයක් වෙන්න සෙත් පතනවා. දශක ගණනාවක් ලුම්බිනි තේ කර්මාන්ත ශාලාවට දලු සපයපු, ඒ වගේම එහි පාරිභෝගික සියලු ජනතාවටත්, පින්කම් වලට නිරන්තරයෙන් මතහිත දෙන කල්යාණ මිත්‍ර පිරිසටත් මේ පින ආශිර්වාද කරන්න බලාපොරොත්තු වෙන ගමන් ලුම්බිනි නිම්නෙහි වාසය කරන සියලු දෙනාටත්, නෙත් FM නාලිකාවේ කාර්ය මණ්ඩලය ඇතුළු සියලු දෙනාටත් සෙත් ප්‍රාර්ථනා කරන්න බලාපොරොත්තු වෙනවා. ඔවුන් සියලු දෙනාගෙම සියලු සම්‍යක් ප්‍රාර්ථනා ඉෂ්ට වෙන්නට මේ කුසලයේ හේතු ආශ්‍රනාම වෙත්වා කියලා අපි හදවතින් ආශිර්වාද කරනවා. නම් ගම් සිහිවෙච්ච නොවෙච්ච හැම දෙනාටමත් අපි සෙත් පතනවා. ඒ වගේම මෙතෙක් අපි ධර්ම ශ්‍රවණය කිරීමෙන් රැස් කළ පිං දෙවියොත් අනුමෝදන් දෙව්ලෝ සැනසෙත්වා සුවපත් වෙත්වා කියලා කවුරුත් සාදු කියන්න. ඒ වගේම සංසාරගත සිහිපත් වෙන නොවෙන සියලුම මියගිය ඥාතියෝ, චමින්ද මහත්මයා ඇතුළු ඒ පවුලේ පින්වත් හැම දෙනාගෙමත්, දෙනියාය ලුම්බිනි තේ කර්මාන්ත ශාලාවට සහ සම්බන්ධව කටයුතු කළ මියගිය සියලු දෙනාටත් අපි මේ වෙලාවේ ආශිර්වාද කරනවා. පරලොව සැනසෙල්ලට ඔබ සැමගේම සසරගත සියලු මියගිය ඥාතියොත්, ජීවිත පරිත්‍යාග කරපු සියලු රණවිරුවොත් මෙපින් බලෙන් පරලොව සැනසෙත්වා, සියල්ලෝම මෙපින් බලෙන් පරලොව යහපතම ලබත්වා කියලා කවුරුත් සාදු කියන්න. දායකත්වයෙන් එකතු වෙච්ච පින්වත් දෙනියාය ලුම්බිනි තේ කර්මාන්ත ශාලාවේ කළමනාකාර අධ්‍යක්ෂකතුමා සහ බිරිඳ ඇතුළු ඒ පවුලේ පින්වත් සැමට, වගේම නෙත් FM නාලිකාවේ පින්වත් අධිපතිතුමන් ප්‍රධාන, අපේ ප්‍රධාන විධායක නිලධාරීතුමන් ප්‍රධාන, අපේ වරුණ මහත්මයා ඇතුළු සියලුම කාර්ය මණ්ඩලයේ පින්වතුන්ටත්, සිත්නේ තසපුවට හැමදාම ආදරෙන් එකතු වෙන ශ්‍රාවක පින්වත් ඔබ හැම දෙනාටමත් ආශිර්වාද කරනවා. ඔබ සියලු දෙනාම යහපත සැපත සැනසෙල්ල සුවපත් භාවයෙන්ම සලසා ගනිමින් සියලු දෙනාටම ගෞතම බුදුසසුනේම චතුරාර්ය සත්‍ය අවබෝධයේ පිණසම මේ පින හේතු වෙත්වා. සැමටම සක්කාය දිට්ඨියෙන් මිදෙන්නට මේ දේශනයත් මේ පිනත් උපකාරම වෙත්වා කියලා ආශිර්වාද කරනවා. සාදු සාදු සාදු. ආකාසට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු සාසනං, චිරං රක්칸තු දේශනං, චිරං රක්칸තු ත්වං සද්ධාති. සිත් නෙත් අසපුව. හොඳ අපි නැවත සෙනසුරාදා සිත්නේ තසපුවේ ධර්ම සාකච්ඡාව ආරම්භ කරන්නටයි සූදානම් වෙන්නේ. සෙනසුරාදා සිත්නේ තසපුව තුළ සක්කාය දිට්ඨිය පිළිබඳව විසි ආකාරයෙන් අපේ හැමතුන් වහන්සේ අද දේශනා තුළ කාරණා පැහැදිලි කළා. ඔබ වහන්සේ අර කිව්ව මේ සෝතාපන්න ඵලය එතරම් ලෙහෙසි කටයුත්තක් කියලා හිතන්න එපා කියලා. වර්තමානයේ අපි දකින සමාජය තුළ නම් හිතන්නේ සෝතාපන්න ඵලය මෙහෙම කරනකොට ගන්න පුළුවන් කියලා. ඒ වගේ පහසුවක් සමහර හිතාගෙන ඉන්න සමහර අයම කියන කාරණාවක් තමයි මේ භවයේදී නම් ලබා ගන්න බෑ කියලා. එතකොට මේ දෙක අන්ත දෙකක් එක පැත්තකින් බෑ කියන පිරිසක් ඉන්නවා, අනිත් පැත්තෙන් මෙහෙම කරනකොට ගන්න පුළුවන් කියන වගේ අදහසක් තියෙන පිරිසක් ඉන්න. ඇත්තටම බෞද්ධ විදිහට එතකොට මේ බෞද්ධ ධර්මයට නැත්නම් මේ ධර්මයේ ප්‍රතිපදාවන් වෙත යොමු වෙන පිරිස් දැන් වෙලාවට ඉඳන් පුළුවන්. එහෙනම් අපේ උත්සාහය නිෂ්ඵලයිද කියන කාරණය ඔබ වහන්සේ හැබැයි මැදතැනක ඉඳලා කිව්වා. හිතන තරම් මේක පහසු නැහැ. හැබැයි ඒ තුල තිබෙනවා මේක සාක්ෂාත් කරගන්න පුළුවන් කියන කාරණේ. ඇත්තම හඳුරන්නේ දැන් සෝත අපි අවම මට්ටමනේ සෝතාපන්න ඵලය, කියන්නේ මේ මූලිකම අවස්ථාවනේ අපිට ධර්ම මාර්ගයේ ගමන් කිරීම තුළ ලබන්න පුළුවන්. දැන් එතකොට පංච උපාදානස්කන්ධය, පංචස්කන්ධය තුළ මේ උපාදානයකින්තරව පංචස්කන්ධය පවතිනවාද කියන කාරණේ තව ටිකක් පැහැදිලි කරලා දෙන්න. සෝතාපන්න ඵලයේදී ඒ උපාදානය අත්හැරෙන්නේ බොහොම සීමිත ප්‍රමාණයයිනේ. එතකොට ඒ උපාදානිය අනික් කියන්නේ සීමිත ද්වේෂය ඒ වගේ දේවල්
තවදුරටත් තියෙනවනේ ඒත් උපාදාන නිසා මේ වගේ දේවල් ඇති වෙන්නේ. දැන් එතකොට සෝතාපන්න ඵලයේදී මේ උපාදානියට මොකද වෙන්නේ අපේ හාමුදුරනේ සම්පූර්ණම නැතුණා ටිකක් හරි අඩු වෙනවද? මොකද ඒ කාරණාව ටිකක් පැහැදිලි කරලා දුන්නොත් මට හිතෙනවා වැදගත් කියලා මට දැනුණ විදිහට මේ කාරණා සිහිපත් කිරීමේදී. හොඳ ප්‍රශ්නයක් වරුණ. උපාදානි දැන් ඉස්සෙල්ලමට වරුණ උත්තර දෙන්න ඕන තැනක් තියෙනයි තමයි අර ඔබ කියවනේ මේ මේක සැහැල්ලුවෙන් ගන්නත් එපා. මේක හරි සරලව කියලා ඒ වගේ මේක අවබෝධ කරන්න බෑ කියන තැනින්නත් එපා කියලා දැන් අපි දේශනාවේ පැහැදිලිවම මේක නිකන් අර දෙකේ කොලෙට දාලා කතා කරන්න එපා කියලා කිව්වා වගේම බෑ කිව්වේ නෑ. බෑ කිව්වා නම් මං කියන්නේ නෑනේ මේ 20යි 20 අපි කොහොම හරි මේ 20 ආකාර සක්කාය දිට්ඨියම නැති කරගන්න උත්සාහ කරමු කියලා. මේකේ 20 ආකාර කියන්නේ මේ 20 වෙන වෙනම නැති වෙන්නේ. එහෙමයි. ටිකක් නැති කරගෙන පහක් හයක් ඊට පස්සේ ඉතුරු ටික හිමීට නැති කර කාලෙන් කාලට මේ මාස තුනේදී මුල් හතර විතරයි. එහෙම කරන්නේ 20ම නැති වෙන්නේ එකටයි. එතකොට මේක මේ 20යි 20ම අපි උත්සාහ කරමු කිව්ව එකෙන් කියවෙනවා මේක බැරිත් නෑ කියන එක. දැන් කෙනෙකුට හිතෙන්න පුළුවන් එහෙම ලේසි නෑ කියනකොට අධෛර්යමත් වෙනවනේ කියලා. අනේ නෑ. දැන් මේ බුද්ධ වචනයෙන්ම කිව්වොත් වරුණ හරි අපූර්ව තැනක් තියෙනවා. දැන් සෝවාන් වෙච්ච කෙනාටත් බුදුරජාණන් වහන්සේ අවබෝධය දෙනවා. දැන් සෝවාන් වෙලා ඉවර කෙනා කොහොමද දැන් එයා යාට කරගන්න උන් ටික කරගෙන ඉවරයිනේ වරුණ. ඒත් බුදුරජාණන් වහන්සේ කියනවා මේක සැහැල්ලු කරගන්න එපා කියලා යාටත්. එහෙමයි. මේ වෙච්ච தත්ත්වේ ඔක හොඳම තැන මේ සෝවාන් වෙච්ච කෙනා පටිසමුපාදය අවබෝධ කරලා නින්නේ. සෝතාපන්න වෙච්ච කෙනාට පටිසමුපාදය ගැන නිර්වෘල් අවබෝධයක් තියෙනවා. එහෙමයි. කොහොමද මේ හේතුන් නිසා මේ ඵලය හටගන්නේ කියලා යංකින්චි සමුදේ ධම්මං සබ්බන්තං නිරෝධ ධම්මන්ති. තාම පැහැදිලිව පටිසමුපාදය අවබෝධ කරපු කෙනෙක් තමයි සෝවාන් වෙච්ච කෙනා. එහෙමයි. ඉතින් ආනන්ද හාමුදුරුවෝ සෝතාපන්න කෙනෙන්නේ. උන්වහන්සේ වරුණ පටිසමුපාදය ගැන කියනෝ මේ ස්වාමීන් වහන්සේ මට මේ පටිසමුපාදය හොඳට වැටහෙනවා. හරිම සරලව තේරෙනවා. මේ පටිසමුපාදය ගැඹුරුයි ගැඹුරුයි කවට එහෙම කිසිම ගැඹුරක් දැනෙන්නේ නැතුව මට මේක සරලව තේරෙනවානි ස්වාමීනි කියලා කියනවා. ඒ කියන්නේ බොහොම සරලව කියනවා. සරල දෙයක් කියලාද කිව්ව මේක මේකේ ගැඹුරුයි කවට හරිම සරලව තේරෙනවානි. බුදුරජාණන් වහන්සේ ආනන්ද හඳුනනට කියනවා ආහා ආනන්ද එහෙම කියන්න එපා. මේක මේ නූල් බෝලයක් වගේ පටලෙවිච්ච හින්දා තමයි ආනන්ද ඔබත් මමත් මේ සසරේ මෙච්චර දුරක් ආවේ. මේක මේ තරම් සැහැල්ලුවෙන් තේරෙන දෙයක් නම් එහෙනම් අපි මෙච්චර දුර එන්නේ නෑ ආනන්ද. මෙපමණ දුරක් මේ සසරේ ඇවිද්දී මේ ගැඹුර අවබෝධය වටහා ගන්න බැරි වෙච්ච නිසාමයි. ඒ නිසා ආනන්ද මේ පටිසමුපාදේ සැහැල්ලුවෙන් සරලයි මේක ඉක්මනට තේරෙනවා වැටහෙනවා අවබෝධ වෙනවා කියලා එහෙම සරල කරලා ගන්න එපා කියනවා. ඒතර බලන්න වරුණ සෝවාන් වෙච්ච කෙනාටත් සෝතාපන්න ඵලයටපත් වෙච්ච අවබෝධය සැහැල්ලු කරගන්න එපා කිව්වනම් සෝවාන් වෙච්ච නැති මිනිස්සු කොහොමද වරුණ මේක සැහැල්ලු කරගන්නේ? දැන් මන් දැක්ක එක්තරා දේශකයන් වහන්සේ නමක් කියනවා බීපු කෙනාටත් පුළුවන්ලු සෝවාන් වෙන්න බිබි. අර සරකාණී කියන කෙනා ගැන අවබෝධයෙන් තේරුම් ගන්න නැතුව ඒක වරද්දලා තේරුම් අරගෙන කියනවා මේ ඩෝප් වෙන එක වෙච්ච මිනිහටත් සෝවාන් වෙන්න පුළුවන් කියලා. සෝවාන් වෙලත් බිබි තමන්ගේ ගමන යන්න පුළුවන්ලු. ඕන තරම් සෝවාන් වෙලා ගහන වෙලාවට ගහන අය ඉන්නවලු. ඒ වගේ සමහර ලාවට වරුණ දුස්සීලකම් එක්ක සැහැල්ලු කරගත්ත මේ ධර්ම මාර්ගයක් කියලා වුන් හිතුවට ඒ වගේ يعني මේ ධර්ම මාර්ගයේ වෙනම ආදායම් මාර්ගයක් වෙන මාර්ගයක් කරගෙන ඒකයි මේ බුදුරජාණන් වහන්සේගේ මේ ධර්මය කියා දෙනකොට අහන අයත් හරි ආසයි නිවරණ කරගෙන යන වැඩේ කරන ගමම වැඩේ කරගන්න පුළුවන් විදිහ නිකන් අර ඔකට කියන්නේ මේ ඒ පැත්තත් බේරම් මේ පැත්තත් බේරෝනේ ඔක්කොම කරගෙන වැඩේ කරගන්න පුළුවන්. දුරාචාරය කරන මිනිහට කත් කරන ගමම් ආසෝවන්න පුළුවන් කොච්චර ශෝද්ද. සමහරව තමන්ගේ බිරිඳව සීල් සමාදන් කරවන්න යවල කියනවා තවුන්සෙට හැම කන්න බොන්න ඔක්කොම දෙන්නේ මම ඒ නිසා පුළුවන් මටත් කියලා. ඒ වගේ මට ඒ කියන්නේ අඩියක් ගහන ගමම්ම පුළුවන් නම් සෝවන්න සෝවන් වෙලාම ඒ වැඩෙත් කරන් යන්න. ඉතින් ඒ සෝවන් ඵලයට මං කැමති කියන තැනනේ ඔය ඉන්නේ. දැන් ඒ જાතියේ මිනිස්සු ඉතින් ඕන් තරම් ඒකට වට වෙනවා. අපායේ තමයි අඩිය ගහන්න වෙන්නේ. අඩිය ගහන්න හිරිහිල්ල. එතකොට වර්ණ මේ අපි ඇත්තටම මේ බුද්ධ වචනය කෙරෙහි ගෞරවයෙන් මේක හැල්ලු කරගන්න නැතුව කතා කරන්න ඕනේ. ඉතින් දැන් ඔබ අහපු ප්‍රශ්නය ඒක නෙමෙයි. ඔබ ඇහුවේ
සෝවාන් වෙච්ච කෙනා තුල යම් මට්ටමකට හෝ උපාදානයක් නැති වෙනවද උපාදාන සහිතද කියලා. එහෙමයි. ඔව් උපාදාන නැති වෙනවා නම් ටිකක් හරියේ මොනවද? එතකොට මේ උපාදාන කියන එක වරුණ කොටස් හතරකට තියෙනවා. උපාදාන වර්ග හතරක් තියෙනවා. එහෙමයි. දැන් අපි අද හතරේවම සෑහෙන කතා කරන්නේ. පංච උපාදානස්කන්ධය හතර ආකාරයකට වැඩි වෙලානේ. සක්කාය දිට්ඨිය 20 ආකාරයක් උනේ. එහෙමයි. එතකොට මේ උපාදාන හතර තමයි කාම උපාදාන, සීලබ්බත උපාදාන, දිට්ඨි උපාදාන, අත්වාද උපාදාන කියන උපාදාන ටික. දැන් ඕකේ වරුණ මේ කාම උපාදාන කියන එක සෝතාපන්න වෙච්ච කෙනාට නැති වෙන්නේ නැහැ. සෝවන් වෙච්ච කෙනා තුල කාම උපාදාන තියෙනවා. එතකොට මේ දිට්ඨි උපාදාන සීලබ්බත උපාදාන කියන දෙක සෝතාපන්න වෙච්ච කෙනාට නැති වෙනව අරුණ. දිට්ඨි උපාදාන කියන්නේ සක්කාය දිට්ඨිය නිසා ආපු යම් උපාදාන නැත්නම් අන්නේ උපාදාන නැති වෙනවා. එතකොට ඔන්න සෝවන් වෙච්ච කෙනා නැති වෙන එක උපාදාන තමයි දිට්ඨි උපාදාන. ඊට පස්සේ සීලබ්බත උපාදාන. දැන් ওই සක්කාය දිට්ඨිය නැති වෙනවත් එක්කම ඒ සෝවන් වෙච්ච කෙනා අවබෝධ කරලා තියෙනවා සම්මා දිට්ඨිය. සම්මා දිට්ඨියට ආව කියන්නේ සම්මාදිට්ඨිය කියන්නේ වර්ණ චතුරාර්ය සත්‍ය ගැන තියෙන අවබෝධෙනේ. එහෙමයි. එතකොට චතුරාර්ය සත්‍ය ගැන තියෙන අවබෝධෙන හතරවෙනි ආර්ය සත්‍ය ගැන අවබෝධ වුණා කියන්නේ. එයා ආර්ය අෂ්ටාංගික මාර්ගය ගැන අවබෝධයක් තියෙනවා. හතරවෙනි ආර්ය සත්‍ය කිව්වේ ආර්ය අෂ්ටාංගික මාර්ගිනේ වර්ණ. එහෙමයි. එතකොට ආර්ය අෂ්ටාංගික මාර්ගය තුලින් තමයි මේ ධර්ම මාර්ගය වඩන ශ්‍රාවකයා ප්‍රගුණ කළ යුත්තේ කියන එක දකිනවා. ඒ තුල තමයි මේ සියලු කාමයන්ගෙන් මිදෙන්න සියලු තණ්හා මිදෙන මඟ තියෙන්නේ මේ ආර්ය අෂ්ටාංගික මාර්ගය කියලා දැනගත්තට පස්සේ සීලබ්බත උපාදානයන් එයා තුල පිහිටන්නේ. දැන් සමහරවල් නිර්මාංශ වීම උනත් සීලබ්බත උපාදානයක් විදියට උපාදාන කරගන්න පුළුවන්. දැන් අපි හඳුනේ මොකද්ද ඒ සීලබ්බත උපාදානය කියන එක පොඩක් නිරවද්‍ය. ඒක තමයි මේ කියන්නේ. සීල වෘත උපාදාන කරගන්නවා නිවන් මඟ කියන්නේ මේක කියලා. දැන් උඹලකට කැලලක්වත් කන් නැතුව හිටියම නිවන් දකි කියලා ඒක උපාදානයක් විදියට දෘෂ්ටියක ඉන්නවා. අල්ලගෙන ඉන්නවා. ඒක දෘෂ්ටියක් කරගෙන. දැන් අර මං එක දේශනාවක කිව්වා ලෙදර් පාවිච්චි කරන්නේ නැති කෙනෙක් දවසක් වාහනයකට නැගලා කෑ ගහලා බැස්සා කියලා ඕස්ට්‍රේලියාවේදී මතක් කරලා තිනවගත. එයාගේ දැන් මේ ලෙදර් පාවිච්චි කරන එක පව එයා හිතන් ඉන්න මේ සීලෙ බින්දෙනවා. ලෙදර් ගෑවුනොත් සීලෙ බින්දෙනවා. ඒ කියන්නේ ලෙදර් කියන්නේ හමක් හම සතෙකුගේ එහෙම අර්ථය අරගෙන තියෙනවා. ඔව් සත්ත්ව හිංසාවක් මේක ප්‍රාණඝාතයට මම අනුබලයක් දෙනවා ලෙදර් ගෑවුනත් කියලා එයා ලෙදර් පාවිච්චි කරන එකට දැන් ඔන්න දෘෂ්ටියක් විදිහට හරි බයයි. ඒකට වarne නිකන් හරි වාහනයක ලෙදර් තියෙනව දැක්කොත් එහෙම ඒ වාහනේට නගින්නවත් නැති තරම් දෘෂ්ටියක ඉන්නවා. එතකොට දැන් එයාගේ සීලෙ එයා උපාදානි කරගෙන තියෙනවනේ. අන්නේ උපාදානිය ඇතුලේ කොටිම්ම ඕවවන්නේ බුද්ධ වචනේ තුල අපිට වඩන්න තියෙන සීලෙ. දැන් ස්වාමින් වහන්සේලා වුණත් සමහරලාවට සීලයේ මේ බුද්ධ වචනේ අපිට වඩන්න තියෙන සීලෙ සීලබ්බත උපාදාන විදියට සීල උපාදාන කරන් වඩන තැන් තියෙනවා. අන්තිමට හිත වැඩෙන්නේ නැහැ. දැන් කොසබෑනුවර සිද්ධිය බලන්නකෝ. විනයදර භික්ෂූන් සහ ධර්මදර භික්ෂූන් කියලා දෙකට බෙදිලා කට්ටිය. විනයදර කියන භික්ෂූන් පුංචි ප්‍රශ්නයක් ඇදගෙන ගියා මහා දුරක්. එහෙමයි. එතකොට එතෙන්දී අර වැසිකිලි බාල්දියක වතුර චුට්ටක් ඉතුරු වුණා කියලා මේක මේ සෑහෙන අන්තිමට බුදුරජාණන්සේ අර පාර්ලිය වනයටත් වැඩියන වරුණු මාස 3කට. එහෙමයි. එතකොට උන්වහන්සේ පාර්ලිය වනයේ වැඩ හිටපු මාස 3ේ කොච්චර ධර්ම දේශනා ප්‍රමාණයක් අපිට තව දායාද වෙන්න තියෙච්ච දේශනදනේ. එහෙමයි. කියන්නේ බුද්ධත්වයට පත් වෙච්ච මුළු කාලෙම මාස 3ක් කිසිම දේශනයක් කරන්නේ නැතුව හිටියනේ මේ වැසිකිලි බාල්දියක් ඉඳ. එහෙමයි. එතකොට ඒක එච්චර දුර ගෙනිච්ච ඇයි? සීලේ උපාදාන කරගෙන ඒක මහා ගෝරියක් කරගන්න. හොඳයි හිත වැඩෙන විදිහට සීලේ වඩන කෙනා හරියට ධර්මයේ තුලින් විමසලා අවබෝධයෙන් ඒ දිහා බලනවා නම් වරුණ කොයිතරම් ගෝරියක් කරගෙන දුර ගෙනියන්න ඕනේ නැනේ. ඒ නිසා උපාදානෙ වෙච්ච තැන සීලේ වුණත් උපාදානෙම තමයි. ඉතින් සෝවාන් වෙච්ච කෙනා කවදාක්වත් ඔය විදිහට සීලය උපාදාන කරගන්නේ නැහැ. සීලය තුල සීලෙන් ගැට ගැහෙන්නේ වැරදි ශික්ෂ සීලය කියන්නේ මේ බුදුරජාණන් වහන්සේ වදාළ වැඩපිළිවෙලෙන් බැහැර එක එක සීල වෘත ඔවුන්ට කවදාකවත් සසරේ ආයි දැන් අර ආත්මහතක් ඇතුළේ උපදිනවනේ. ආත්මහතේ කිසිම ආත්මික නැවත සීල වෘත වලට අහු වෙන්නේ නැහැ. එහෙමයි. එතකොට සීලයක් උපාදාන කරගෙන වෘතයකටපත් වෙන එක තුල
ඒ එවැනි උපාදාන කියන සීලබ්බත උපාදානත් ඔන්න සෝවාන් වෙච්ච කෙනා තුළ නැතිවෙන උපාදානය. එතකොට මේ අත්තවාද උපාදාන කියලා කියනකොට ඕකෙදි ආත්මයක් වශයෙන් දකිනවා කියන්නේ සෝවාන් වෙච්ච කෙනාට. ඒකේ කොටස් දෙකක් තියෙනවා, සක්කාය දිටියේ අස්මිමානි, ඒ කියන්නේ පියවර දෙකක් වගේ. අන්නේ අත්තවාද උපාදානි තුළ සක්කාය දිට්ඨියට අදාළ උපාදාන මට්ටම ප්‍රහාණ වෙලා ඉතාම ස්වල්ප අත්වාද උපාදානික ඉතුරුවක් තියෙනවා අස්මිමාන්නේට. මෙන්න මේ අස්මිමාන මම වෙමි කියලා තියෙන සෝවාන් වෙච්ච කෙනා තුළ තියෙන මාන්නයක් තියෙනවා. මොකද මාන්නේ බලන්නකෝ උද්දම්භාගයේ සංයෝජන වලටයි රූප රාග අරූප රාග මාන උද්දච්ච අවිජ්ජා. එතකොට ඔය ටික සෝවාන් වෙච්ච කෙනාට තියෙනනේ කාමරාග පටික දෙකත් එක්කම. එහෙමයි. එතන කාමරාග පටික තියෙන නිසා කාම උපාදානත් ඉතුරුයි. අර මාන කියන අවිජ්ජා කියන සංයෝජන තියෙන නිසා අස්මිමාන්නේ ඉතුරුයි. ඔන්න ඔය අස්මිමාන්නේ නිසා අත්වාද උපාදාන නැත්තර නැති වෙන්නේ නැහැ සෝවාන් වෙච්ච කෙනාට. එහෙමයි. ඉතුරු උපාදාන දෙක නැති වෙන. ඉතුරු උපාදාන හතරෙන් උපාදාන දෙකක් නැති වෙනවා. එකක් තුනී වෙනවා. තුනී වෙන්නේ අත්වාද උපාදානේ. සක්කාය දිට්ඨි නැති වෙලා අස්මිමානෙ ටික විතරක් ඉදරනවා. ඔකට ලස්සන උපමාවක් කියන සමහරලාට මේ අපේ දේශනවලදීම මතක ඇති මේ අර පිලුණු වෙච්ච රොටියක් කෑම පෙට්ටියේ තියෙද්දී ඕකේ වරුණ රොටිය විසි කරලා දැම්මට පස්සේ පෙට්ටියේ ගඳ නැති වෙන්නේ නැහැ එකපාරටම. රොටිය විසි කළා කියලා ගඳ තාම ඉතුරුයිනේ. ආන් ඒ වගේ තමයි සක්කාය දිට්ඨිය කියන රොටිය විසි කරලා දැම්මට තාම ඉතුරු වෙච්ච ගඳක් තියෙනවා. ඒ ගඳ තමයි අස්මිමානෙ. එහෙමයි. එතකොට අස්මිමාන්න කියන ගඳ ටික හින්දා අත්වාද උපාදාන නැත්තටම නැති වෙන්නේ. හැබැයි අර රොටිය විසි කිරීම ලොකු දෙයක්. මොකද ඒකේ දිගටම පවතින්නේ නැහැ. මේ ගඳ ඇති වෙන්න හේතු වෙච්ච කාරකේ ඉවරයිනේ. ආන් ඒ වගේ සක්කාය දිට්ඨිය නැතිවීමෙන්ම අත්වාද උපාදානෙ බොහෝ දුරකට තුනී වෙලා තියෙනවා. ඉතින් සෝවාන් වෙච්ච කෙනා උපාදානෙ නැති කරන්නේ නැහැ කියලා එතකොට කියන්න බෑ. උපාදානෙ නැති වෙනම සෝවාන් ඔන්න ඔය ආකාරයට නැති වෙනවා. දැන් අර කියන උපාදානෙ කියන්නේ අඩියක් ගගා සෝවාන් වෙන්න පුළුවන් කියන අයට නම් කවදාවත් මේ තියාගෙනම තමයි ඉන්න වෙන්නේ. අපි ඇත්තටම වර්තමානයේ නිකන් වෛද්‍යවරු වගේ හරි ඉංජිනේරු හරියට ඉංජිනේරු කැනඩාව ඇමරිකාව වගේ රටවල වල ඉංජිනේරු ඉන්නවා. හරියට ඔය මේ සෝවාන් අයට මේ තත්ත්වෙදී සෝවාන් වෙන්න පුළුවන් කියන මතේ බැහැගත් දේශන අහන ඒ දේශන වලට අනුග්‍රහ කර කර ඒ දේශකයන්ව ඒ රටවල වලට ගෙන්න වැඩසටහන් පවත්වන ඉංජිනේරු පවා සෑහෙන ඉන්නවා. අපි දන්න අයත් ඉන්නවා හරියට මේ මුලාවටපත් වෙච්ච ඔවුන්ව ගලව ගන්නවා කියන එක ලේසි පහසු නැති තරමට මොවුන්නේ මතේ රිංගගෙන ඉන්නවා. කියන්නේ සක්කාය දිට්ඨියම තමයි එතකොට. සක්කාය දිට්ඨියම තමයි වරුණ අවිද්‍යාවමයි. අවිද්‍යාවමයි තියෙන්නේ. අපි හැමතැනම දැන් මම මගේ මා තුල ඒ තුල මම මේ කාරණා ටික දැන් අහගෙන ඉන්නකොට හිතෙනවා හරි මේක අපිට පැහැදිලි වෙනවනේ කියලා. එතකොට දැනෙනවා දැන් ඔබ වහන්සේ කියනකොට මාධ්‍යේශනාව හොඳින් ශ්‍රවණය කරපු අවස්ථාවවලදී මට තේරෙනවා මේක ඇත්ත මෙහෙම දැනෙනවා කියේ. දැනෙන එකයි ප්‍රත්‍යක්ෂය කියන්නේ එතකොට දෙකක්ද අපි හඳුනන්නේ. දැනෙනවා කියන එක එහෙමනම් අපි සුවාන් වෙන්න එපේ. ඒ ප්‍රත්‍යක්ෂය කියන්නේ එතකොට වෙනම තැනකට ඇවිල්ලා දැන ගැනීමයි දැක ගැනීමයි කියන්නේ දෙකක් වරුණ. දැන් අපි හිතමු අපි මැනික් ගැන ඕන තරම් අහලා තියෙනවා. අපි මැනික ප්‍රත්‍යක්ෂ දැන් සමහර වෙන මැනික් දැකලා තියෙනවා සමහරු දැකලා නැහැ. මැනිකක් දැක්කට පස්සේ දැන් අපි මෙහෙම කියමුකෝ සක්විති රජෙකුගේ මැනිකක් තියෙනවායි කියනවා. ඒක රාත්‍රී අරන් ගියොත් එහෙම ගමකින් ඒ ගමේ මිනිස්සු නැගිටලා මේ එළි වුණා කියලා හිතාගෙන කුඹුරට යන අය උදලුත් අරගෙන යනවායි කියනවා. කුඹුරට උයන ගෙවිලියෝ ඉක්මනින්ම උප නැගිටලා උයන්න පටන් ගන්න මේ එළි වෙනකන් නිින්ද ගියා කියලා බය ගැහි ගැහින් උයන්න පටන් ගන්නවා කියනවා. ඒ කියන්නේ මිනිස්සු වැඩ පටන් ගන්නවා අර මැණිකේ එළියේ එච්චරටම ආලෝකමත් කියන. දැන් ඔබ හිතනකොට හිතා ගන්නවත් බෑනේ වරුණ එහෙම මැණිකක් තියනවාද කියලා. සක්විති රජෙක් කියන්නේ එහෙම මේ ලේසි පහසු මේ කෙනෙක් නෙමෙයි, ලේසියෙන් හැමතිස්සෙම පහළ වෙන කෙනෙක් නෙමෙයිනේ. සක්විති රජෙකුට ලැබෙන සප්ත රත්න කියලා රත්න හතක් තියෙනවානේ. ඔය රත්න හතේ මණි රත්නේ මැණිකක් විදිහට ලැබෙන රත්නයක් තියෙනවා. ඒ මැණික ඇවිල්ලා ඔන්න ඔය වගේ මාණික්කයක් මහා ආලෝකමත්. හොඳයි, දැන් අපි එක අහලා තියෙනවද නැද්ද? අහලා තියෙනවා. දැන් ඔන්න ඇහුවානේ. දැන් මහා සුදස්සන සූත්‍රයේ දේශන කියනකොට ඔය මැණික ගැන අපිට ඇහෙනවා. එහෙමයි. අපි මැණික දැනගන්නවා.
දැන් අපි ආයක මේ මගේ එලියයි එහෙනම් කුඹුරට යනයි උදළු අරගෙන යන්නේ මෙහෙමයි ඔක්කොම අපිට ඉතින් මවා ගන්න පුළුවන් ද බැරිද එහෙම වුණා කියලා මැනික දැකලාද අපි නෑ නෑනේ දැකීම එකක් දැන ගැනීම එකක් ඉතින් සක්කාය දිට්ඨිය කියන්නේ මේකයි කියලා දැනගන්න එකක් සක්කාය දිට්ඨිය ප්‍රත්‍යක්ෂවම අවබෝධ කරන එක සක්කාය දිට්ඨිය දැනගත්තත් වැඩන්නේ දැකගත්තත් වැඩන්නේ ඒක දුර වෙන්නත් තිබේ සක්කාය දිට්ඨිය දුරු වීම තවත් දෙයක් වරුණ හොඳයි ඔබ වහන්සේ අර ඇසීම සාකච්ඡාව සීලය සමතේ විදර්ශනාව මේ දක්වා කාරණා පැහැදිලි කරන නිසා දැන් අපේ හඳුනන එතකොට අපි පොන්චි කාලේ ඉඳලා ඇතැම් වෙලාවට වැරදි මතයන් කියන්නේ හරි මතය බොහොම ලඝු කරලා මේ සැහැල්ලු ලෙස අරගෙන තිබෙන අවස්ථාවන් නිසා ඇතැම් වෙලාවට මගේ හරිනවද කියලා හිතෙනවා දැන් අපි දහම් පාසල අධ්‍යාපනය ලබනකොට මුල් කාලේදී නැත්නම් පාසල අධ්‍යාපන පොතේදී මේ බුදු ධර්මයේ පොතේ එහෙම සම්මාදිට්ඨිය කියන්නේ යහපත් දැකීම කියලා තැනෙන් තමයි අපිට හුරු කරලා තියෙන්නේ. ඉතින් දැන් අද මේ දේශනාව අහගෙන ඉන්නකොට මට හිතෙනවා ඒක සම්පූර්ණයෙන්ම වෙනස් නේ. එහෙම අර්ථයක් නෙමෙයිනේ කියලා. ඇත්තටම මේ කියන්නේ එහෙම අර්ථයක් නෙමෙයි කියන්නේ ඊට වඩා ගැඹුරු වූ දෙයක් නෙමෙයි කියලා. දැන් ඇත්තටම අපිට එතකොට ධර්මය අහනකොටත් ඔය කාරණාවමනේ අපි හඳුන්නේ මට හිතෙන්නේ මේ වැඩිපුරම අපේ සමාජය දැනලා ඇත්තේ. වර්ණ මම අර ගිය පාර දේශනාවේදී වචනයක් හඳුන්වලා දුන්නේ මදි පුංචි කියලා. දැන් ඔක හඳුන්වලා දෙන්නේ කියන්නේ භාෂාවට හඳුන්වලා දුන්නා නෙමෙයි. ඒක සමාජයේ තියෙන වචනයක්. මා ඔබට අපි කිව්වේ මේ වැඩ අනිත්‍ය කියන වචනේ අර්ථ දක්වලා තියෙන විදිය මදි පුංචි කියලා සම්මාදිට්ටි කියන වචනේ සහ ආරෂ්ඨාංග මාර්ගයේ වචන ටිකත් අපිට දීලා තියෙන අර්ථේ ඇතර මදි පුංචි වරුණ සමහරලට නිවැරදි දැක්ම යහපත් දැක්ම කියනවා. හරි ඕක තවත් කමන්නේ කියත හැකි. සම්මා කම්මන්ත එහෙම ගැන කතා කරන කෙනෙක් කියන්නේ මොකද? යහපත් කර්මාන්ත නිවැරදි කර්මාන්ත කියනවා. ඒතරු ළමයි හිතාගන්නේ එහෙනම් මොන හරි ඔය මේ මස් විකුණනයි වගේ නැති හොඳ යහපත් කර්මාන්තය හොඳ බිස්නස් එක. ඒ කියන්නේ වඩු කර්මාන්තය නොහොඳයි අන්නේ වගේ නිකන් හිතන ඇති. හොඳ බිස්නස් එකක් කියලා යහපත් කර්මාන්තේ. එතකොට ගොවියෝ එහෙම පාඩුවේ ගොවිතැන් කරනවා. ඉතින් අහිංසක ඒ වගේ කර්මාන්ත වෙන්නේ නැති. ඉතින් ඒව කරා කියලා නිවන් දකින්නේ. ඒකයි. දැන් මේක නිවන් මගනේ. නිවන් මග යහපත් කර්මාන්ත යහපත් දැක්ම කියන වචන නැතුව බුද්ධ වචනේ තියෙන විදිහට කිව්වනම් හරි. ඉතින් මට නම් දහම් පාසල් ගැන කතා කරන්න එපා. මං ඇත්තටම වර්ණ ඉතින් අපි හන්ද දැන් ඔබ වහන්සේ කියන විදිහට ඇත්තටම දැන් අපි ළමා මනස තුල යම් දෙයක් ග්‍රහණය කරගන්නට සැලසුවොත් එහෙම ඒක දීර්ඝකාලීන පවත්වාගෙන ඒක තමයි ඔළුවේ කාවදින්නේ. ඉතින් ඒක තමයි අවාසනාව කියන්නේ. දැන් මේ බොරුවට තරඟකාරීත්වයකට මේක දහම් පාසල කියන කී ප්‍රශ්නේ නෙමෙයි තියෙන්නේ. දහම් පාසල මේ හැදලා තියෙන ක්‍රමවේදය මේක හරිම අසාර්ථකයි. එතකොට මම නම් චුට්ටක්වත් සෑහීමකටපත් වෙන්නේ නැහැ දහම් පාසල විතර නෙමෙයි පාසලෙත් උගන්වන බුද්ධ ධර්මය ගැන. අපි එකපාරක් මේ වෙනම දේශනයක් කළා ඔය මේ වන්දනා කරන ස්ථාන ත්‍රිවිධ ස්ථාන ගැන තියෙන ත්‍රිවිධ චෛත්‍ය පිළිබඳ අර්ථවල තියෙන දහම් පාසල්වල තියෙන අර්ථකතනේ තියෙන වෙනස වැරදි බව ඒක පැහැදිලිව වැරදි දෙයක්. ඒ වගේ අර සංඥාවක් ළමයින්ගේ ඔළුවට දාන එක පාරිභෝගික කියන්නේ බෝධිය කියන්න බෑ. බෝධිය පාරිභෝගික වුණාට පාරිභෝගික කියන්නේ බෝධිය නෙමෙයි දෙකක් ඒක. පාරිභෝගික කියනකොට කැලණි චෛත්‍යයත් පාරිභෝගික චෛත්‍යය. එහෙමයි. එතකොට බෝධි ඔලුවට දාලා බෑ පාරිභෝගික කියන බෝධි මේ ඇසතුරුක්ෂේ විතරක් කියලා. හරි අර්ථය දෙන්න බෑ එහෙම. අර්ථය දෙන්න බෑ. ඒ වගේ අසම්පූර්ණ අර්ථ සහිතව මදි පුංචි කරපු අර්ථ සහිතව තමයි තනිකර මේ දහම් පාසල් වල පෙළපොත් හැදලා තියෙන. මම ආයි කවුරු කිව්වත් මම ඒකට අකමැති. මං හරිම මේ මගේ කිසිම ප්‍රසාදයක් නැති. අපි දහම් පාසල් ගියපු ළමයි. දහම් පාසලේ හොඳයි. දහම් පාසල තියෙන්න ඕනේ. දහම් පාසල මීට වැඩිය දෙයක් කරන්න පුළුවන් තැන. ඇත්තටම දහම් පාසල් යන්නේ දැන් ළමයි බලන්නේ. දැන් සමහරලාට වරුණ මේ දහම් පාසලේ තියෙන ලකුණු ගානට අනුව එක එක දේවල් කරලා දහම් පාසල නිකන් අර මං දැක්ක එක්තරා මේ හාමුදුරු කෙනෙක් වීඩියෝ පටයක මේ ඉරිද දවසක ටියුෂන් ක්ලාස් කරන තැනකට ගිහිල්ලා මේ ඒ ගුරුවරයාටත් බැනලා අර හාමුදුරුව ඒ ළමයින්ටත් කෑ ගහනවා තොපිලත් බැහැපියව එළියට තොපිලා මෙතන මේ දහම් පාසල් එන්න තියෙන දවසේ පන්ති ඇවිල්ලා මෙතන උඹලා මේ කියලා අර සර්ටත් බයිනවා මේ දහම් පාසල් තියෙන දවසේ මෙහෙම පන්ති කරනවා කියලා අර ළමයි ටිකටයි ගුරුවරයට ඔක්කොටම අර හාමුදුරුව ගිහිල්ලා කෑ ගහනවා. ඉතින් එහෙම කියලා වරන බලෙන් ගෙන්න ගන්න දහම් පාසලේ ඇති වැඩේ මොකද්ද කියන්නකෝ. එහෙමයි. එතකොට දැන් ළමයි එන්නෙත් බලෙන්නම්.
එහෙම තැනකට පත් කරන්න හොඳ නැහැ. ඒ කියන්නේ අපි දැන් මේක සුභවාදීව බලලා බැලුවොත් එහෙම මහන්තුනේ දැන් ඉරිදා මේ දහම් අධ්‍යාපනය ලබා දෙන උදෑසන දහම් පාසල් වේලාව නිසි ක්‍රමවේදයකට සකසලා ඔවුන්ගේ සමතේ විදර්ශනාව පැති තවදුරටත් වැඩි කළොත් එහෙම මතන මීට වැඩි සමත විදර්ශනාව විතරක් නෙමෙයි මං කියන්නේ ධර්මඥානෙ හරියට ළමයින්ට දෙන්න පුළුවන් නම් ඒ ළමයින්ට ධර්ම ගැන අවබෝධයක් ඇති කරවන්න පුළුවන් නම් එතන තමයි වෙන්න ඕන. මං දැන් අර ඊයේ පෙරේද මේ ගිය සතියේ මේ අපේ කවුද කිරුළපණ ධම්මවිජය ස්වාමීන් වහන්සේ කරපු සාකච්ඡාව අහගෙන හිටියා අපේ ඉරිදා සිත්නේතසපුවේ. උන්වහන්සේගේ දුරකථනෙට එක්තරා ඇමතුමක් දීලා අම්මා කෙනෙක් කිව්වලු අපේ පුතා ඔබ වහන්සේ කරපු දේශනේ අහලා මට මේ එක තැනකදී කිව්වා කියලා අම්මට කිව්වලු මේ අම්මේ මේ නාම රූප සම්බන්ධව මේ කියපු එක හරියට පැහැදිලුන්නේ නැහැ. ළමයා මේ එහෙම අර ගැඹුරු ධර්මයෙන් උත්තරයක් දුන්නලු. ඒ වගේ ළමයි අපිටත් හරියට හම්බෙනවා. සමහර ලාවට මම අර දෙන උපමා උදාහරණ ළමයි මගදී පෙන්නලා අර විඥාන ගැන නාම රූප ගැන එහෙම කියන අවස්ථා. හරි. ඒ වගේ චූටි ළමයින්ගේ මනසට ගැඹුරු ධර්ම කරුණක් උදාහරණ උපමායක සරලව කියලා දෙනකොට යනවා කියනකට අත්දැකීම් අපි පැහැදිලිව දන්න නිසා කියන්නේ බය නැතුව දහම් පාසලෙන් හරියට ධර්මඥානෙ දෙන්න පුළුවන් නම් මේ ධර්මාවබෝධ ලැබෙන විදියට දහම් පාසල විතරක් නෙමෙයි ගැත්තරම ගතතෙන් පිරිවෙනත් ඔහොමම තමයි වරුණේ. එහෙමයි. හරිද? හා පිරිවෙනේ හරියට ධර්මඥානෙ ලැබුණා නම් වෘත්ති අධ්‍යාපන වලට දෙන තැන හරිය දැන් ප්‍රාචීන විෂයන් ටිකට හරියට දෙන්න ඕනේ තැන. හරිද? පිරිවෙනක අපි සිංහල, පාලි, සංස්කෘත මේ භාෂා විතරක් නෙමෙයි ඉංග්‍රීසි භාෂාවත් එක්කම හොඳට භාෂා දැනුම අවබෝධය පුළුල් කරන්න උගන්නන අතරේ ත්‍රිපිටක ධර්මය කියලා අර තියෙන පොත, පිරිවෙනේ තියෙන පොත මම ඒකත් සෑහිමටපත් වෙන්නේ. නිකන් අර ත්‍රිපිටකයෙන් එහෙම පොඩි පොඩි ගාතාවක් කටපාඩම් කරගන්න ඕවගේ මේදි බොළඳ ටිකක්. කෙන ඉතින් එහාට යන්න ඕන. එහෙම නෙමේ. මේ හරියට සංවිතනිකායේ සංයුක්ත කරලා තියෙන ලස්සන්ට ඒක මේ පංච උපාදානස්කන්ධේ සංවිත කරලා තියෙන කන්ද සංවිත ටික සලායතන ගැන සංවිත කරලා තියෙන සලායතන සංවිත ගැන පටිසමුපාද ගැන සංයුක්ත කරලා තියෙන අභිසමය සංයුක්ත ටික මේ වගේ ඒවා ගැන පොඩි හාමුදුරුවන්ට පොඩි කාලේ ඉඳලා හරියට අවබෝධය දුන්නා නම් මේ හාමුදුරුවන් වහන්සේලා මීට වැඩිය වික්ත ප්‍රතිබල හොඳ දක්ෂ දේශකයන් වහන්සේලා වුණත් තව බොහෝ හැදෙනවා. එහෙමයි. හරිද? ස්වාමීන් වහන්සේලා සිය ගාණක් හිටියා කියලා මදිනේ කෝටි ගාණක් ඉන්න රටට. මේක මිනිස්සු අපි අමතක කරන්න හොඳ නැහැ. බෞද්ධය කෝටියකට වැඩි ඉන්නවා. දැන් සයින් වහන්සේලා 30,000කට ආසන්න ඉන්න 20,000 ගණක. ඔය ඉන්න සියලු ස්වාමීන් වහන්සේලාගෙන් සමහර සනසල කැලෑවල් වල. සමහර සයින් වහන්සේලා ඉතින් ඉස්කෝලේක උගන්නන නිසා උන්වහන්සේලාට සමහරලාට අවිවේකී කියන්නේ පන්සලට ආවට පස්සෙත් පන්සුකූලයට වඩින්න ඕනේ. බෝධි පූජාවට වඩින්න ඕනේ. ගමේ වැඩ ටික කරන උන්වහන්සේලාට දීඝ ව්‍යාප්තව මේ රට පුරා ධර්ම ප්‍රචාරයක් කරන්න ශක්තිය නැහැ, කාලෙ නැහැ. සමහරලාට ඒකට සුදුසු ධර්මඥාන දැන් සමහර දේශකයෝ ධර්මඥානයක් තියලා නෙමෙයිනේ ධර්ම සාකච්ඡා කරන්නේ දේශන කරන්නේ. සූත්‍ර ටික කියවලා නැහැ, අභිධර්මයක් කියවලා නැහැ, විනය සමහරු ඉන්නවා නිසි අධ්‍යයනයකින් තොරව. නම් කියන එක හරිය නැති හින්දා මම කවදාකවත් එහෙම ඒ දෙකදී විවේචනයක් කරන්නේ නමක් කියලා. හැබැයි කියන්න ඕනේ ත්‍රිපිටකයේ අතවත් තියලා නැති තරමෙට අවබෝධයක් දැනුමක් නැති දේශකයෝ ඉන්නෝ ධර්මදේශකයෝ නමින්. ඒ ස්වාමීන් වහන්සේලා ඉතින් කතා කරන්නේ එක කාන්තාවක් අඳින ඇඳුමක් ගැන හරි මොකක් හරි එකක් ගැන විවේචනය කර කර ඉන්නෝ එයාගේ දහලස. තමයි සමහරලාවට අන්‍ය ආගමික යම් යම් දේශකවරුන් යම් දේශනාවක් කරනකොට ඒ පසුපසට පෙළ ඒක හරි වර්ණනා කරන්නේ. දැන් මේ හාන්දුරුවරුත් ඒ වගේ සින්දු කෑල්ලක් කරන් මොකක් හරි හොම කිය ඉඳලා දැන් එතකොට මේ ක්‍රිස්තියන් පූජකයොත් ඒව කියන්න ගියට පස්සේ වරුණ එර මිනිස්සු හිතනවා අර හාන්දුරුයි අරගොල්ලෝ ඔක්කොම බන තමයි. ඔව් එක එක මේක තමයි ක්‍රමය. අන්තිමට අර මිනිහත් ඊට පස්සේ පංච උපාදානස්කන්ධ ගැන කියන්න හදනවා. එහෙමයි. එයා ක්‍රිස්තියන් අදහා එයා බුදුරජාණන්සේ සරණ ගිහිල්ලා නැතුව තෙරුවන් සරණ ගිහිල්ලා මට පේන්නේ සුසීම කෙනෙක් තනිකර. සුසීම කියලා අහලා ඇති වරුණ ඔබ? ඒ කියන්නේ මේ බොරුවට සාසනය ඇතුළට ආවා මේ චතුරාර්ය සත්‍ය හොරගම් කරන්න කියලා. චතුරාර්ය සත්‍ය හොරගම් කරලා ඒගොල්ලන්ගේ ආගම ඇතුළේ මේ චතුරාර්ය සත්‍ය කතා කරන්න.
හරි සුසීමගේ සාම්පල් එකක්. හැබැයි වැඩේ තියෙන සුසීම පස්සේ අවබෝධයට ඇවිල්ලා රහත් වෙනවා. එහෙමයි. එයා වාසේ තේරුම් ගත්තා. දැන් මේ උනේ සින්දු කියන ගමන් මිනිසුන්ට බණ කියන්න සින්දු කෑලියස්සෙන් උත්සාහ කරලා මොනවද මේ පටිසමුපාද ගැන කියවන්න දෙඟලුවට එයා තනිකරම ඝන මිත්‍යා දෘෂ්ටික මතවල ඉන්නේ. බුදුරජාණන් සරණ කියලා නෑ. සුසීම සාම්පල් කරන්නත් බෑ. සුසීම ඊට වැඩිය පින්වන්ත කෙනෙක්. සුසීම පස්සේ තේරුම් ගත්තනේ. ඉතින් මං කියන්නේ හාමුදුරුවරු අර හැල්ලු කරගත්ත දේශන කරනකොට වෙනාගම් වල ඉන්න මූලධර්මවාදියොත් හිතනවා මේ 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 බුදුබණ කියන එක නිකන් හැල්ලු කතාවක්. ඔය ඕන දෙයක් කියෝ කියෝ ඉන්න පුළුවන් එකක් තමයි බුදුබණ කියලා. එහෙමයි. ඉතින් පූජකයෝ බණ කියන තැනට අද පත් කරවන්නේ අර වගේ මේ ත්‍රිපිටකය ගැන ව්‍යක්තව ප්‍රතිබල විදිහට දේශනයක් කෙරෙන්නේ නැති තැන. අපි ඒ නිසා මේ පිරිවෙනෙම්ම මේවා නිවැරදි වෙන්න ඕනේ කියලා විශ්වාස කරනවා. දහම් පාසල් වල පොඩි කාලේ පොඩි හාමුදුරුවරුත් පොඩි ළමයින්ගේ මනසට මීට වැඩිය මේ අවබෝධයක් ඇති වෙන විදිහට බුද්ධ වචන ගෙනියන්න ඕනේ. ඒවැ අර්ථ දෙනකොට දැන් සම්මාදිට්ඨි කෙනෙක් උගන්නනවා. හැබැයි ඔබ කිව්වා වගේ ඒක සම්මාදිට්ඨි කියන වචන ඉගැන්නුවට වචනේ උගන්නන එක නෙමෙයි අදාළ වෙන්නේ. වචනේට අර්ථ දෙන විදිහනේ ප්‍රශ්නේ තියෙන්නේ. එහෙමයි. නිවැරදි දැක්ම යහපත් දැක්ම කියලා නිකන් කිව්ව ගම ඒකත් දන්නේ මොකද යහපත් දැක්ම කියලා. අම්මා පොඩ්ඩක් කිව්වොත් එහෙම අනේ පුතේ මගේ ඔළුව පොඩ්ඩක් හසනවා මේ ඔළුව පොඩ්ඩක් බලන්න කිව්වොත් එහෙම ඒකත් ඉතින් අම්මා වෙනුවෙන් උදව්වක් නේ කියලා හිතන කරන්න පුළුවන් නේද අම්මට කරන්නේ යහපතක් හිටියට. එතකොට ඒ වගේ මේ මරන්නේ උකුණ කියලා හිතෙන්නේ නැහනේ අම්මට උදව්වන්නේ අම්මට කසනවනේ ඉතින් ඒ කියන්නේ අම්මගේ ඔළුව කසනකොට අම්මා වෙනුවෙන් කරන සැලකිල්ලක් හිටියට සැලකලා කර කටයුතු කරන ඒ වගේ ඔය යහපත් කියන වචනේ සාපේක්ෂව ගන්න පුළුවන් නේ මේ බොළඳ ලාමක මට්ටමට. එහෙමයි. කෙනෙකුට කියත ඇගේ සරදියලුත් හරි යහපත් මිනිසෙක් කියලා. ඒක සාපේක්ෂව එක පැත්ත. සරදියල් දුප්පත් අය වෙනුවෙන් උදව් කළා. ඒ මිනිසෙත් යම් සේවයක් කරපු කෙනෙක් කියලා කියත ඇකි. රජවරු ගත්තට පස්සේ රජවරුත් රාජ්‍යපාලනය තුල සමහරලාවට ගන්න ඇතැම් තීරණ යහපත් තීරණ තියෙනවා. නමුත් යහපත් වන පමණින් දැන් අපි කියමුකෝ රටේ ජනාධිපති මම හොඳම උදාහරණයක් මෙහෙම කියන්න. ඔන්න පහුගිය දවසක මට ඇහුණා වත්මන් ජනාධිපතිතුමා ප්‍රකාශයක් කරනවා මේ රාජ්‍ය ආයතනවල රාජ්‍ය සේවකයෝ අල්ලස් ගන්න මේ වගේ ඔය වංචනික ප්‍රශ්න තියෙනවානේ. මේ වංචනික ප්‍රශ්න අල්ලස් ගන්න වගේ දූෂණ තියෙනකොට රාජ්‍ය ආයතන මට්ටමින් ඒ තියෙන දැන් දේශපාලකයන්ගේ අල්ලස් ගන්න දූෂණ වංචන ඊට වඩා හොයන්නත් ඕනේ. දැන් මේ පහළ හාල්මැස්සන්ගේ හොයන වගේම පියල් 10000 අල්ලස් ගත්තුවට හිරේට දැම්මා වගේම අර කෝටි ප්‍රකෝටි ගණන් අල්ලස් ගත්ත මිනිස්සු ටික තාම නිදහසේ ඉන්නවා. ඒක ගැනත් සැලකිල්ලක් දක්වන්න ඕනේ වරුණ. බෙහෙත්ෙත්ෙන් පවා ගහපුවා ඉන්නවනේ. දැන් මම මේ කියන්නේ දැන් ඒ තමයි එක ලස්සන කතාවක් කියන ඒ තමයි මේ විදිහට රාජ්‍ය සේවයේ අකාර්යක්ෂම වෙලා අර කියන්නේ අල්ලස් ගහනවා අයිස් ගහනවා ඒ දෙකනේ කියන්නේ. එතකොට අල්ලසුයි අයිසුයි එක වගේ යනවා. ඔහොම කම්මැලිකම වැඩ කරන්නේත් නැහැ. ඒ කියන්නේ රාජ්‍ය ආදායම මේ නැති කරලා. එහෙමයි. ආදායම අඩු කරලා. මේගොල්ලන්ගේ හැසිරීම නිසා. රාජ්‍ය සේවකයා මේ විදිහට වැඩ කරන්නේ නැති එක ඇතුලේ රාජ්‍ය ආදායම අඩු වෙනකොට ඒගොල්ලන්ගෙම පඩි වැඩි කරන්න විදියක් නැති වෙනවා. කියන්නේ රාජ්‍ය ආදායම අඩුයිනේ. දැන් ඒක පැත්තෙන් අල්ලස් ගහන්න පඩි මේ රාජ්‍ය ආදායම අඩු වෙනවනේ. එතකොට වරුණ රාජ්‍ය ආදායම අඩු වෙනකොට පඩි වැඩි කරන්න බැරි වෙනවා. අන්තිමට උද්ඝෝෂණ කර කර ඉන්න. ඒ කියන්නේ මෙහෙන් අල්ලස් ගැනීම සහ ඔය මේ කාර්යක්ෂමව වැඩ නොකිරීම විනයකට වැඩ නොකිරීම මේවා තමයි අවසානයේ ඔවුන්ටම පඩිත් නැතුව උද්ඝෝෂණත් කරන්න හේතු වෙලා තියෙන්නේ. තමන් කරපු දේ පාරවල්ලකේ තමා වෙතටම ඇවිල්ලා. ඒ නිසා දැන් මෙතන කියනවා මේ මම මෙහෙන් පඩි වැඩි කරලා දෙන්නම් ඕගොල්ලෝ ඉස්සෙල්ලා රාජ්‍ය ආදායම වැඩි කරලා දෙන්න. කාර්යක්ෂම වෙන්න. මිනිස්සුන්ට පහසුකම් ඊට වැඩිය හදන්න. මිනිස්සුන්ට ඉක්මනින් නිදහසේ වැඩ ටික කරන්න පුළුවන් විදිහට බොරු නීති දාන්න නැතුව වැඩ ටික හරියට කරන්න. එහෙමයි. අන්න දැන් ඕක යහපත් දැක්මක් නෙමෙයිද? යහපත් දැක්මක්. හැබැයි ඒක නිවන් දකින්න හේතු වෙන දැක්මක්ද? නැහැ. නැහැනේ. එතකොට දැන් අර
ආබාධිතයට මේ සලකන්න කිව්වා. ඒ ආබාධිතයට සැලකිලි සහිතව මේ පහසුකම් හදන්න කිව්වා. ඒක අපි ඔවුන් කෙරේ අනුකම්පා කරලා නෙමෙයි, ඒක ඔවුන්ගේ අයිතිවාසිකමක් සේ සලකලා පහසුකම් සපයන්න කිව්වා. ඉතින් එතකොට යහපත් දැක්මා. හැබැයි ඒ යහපත් දැක්ම තිබුණා කියලා නිවන් දකින්නේ නැහැ. අන්නේ නිසා ඇත්තටම වරණ මේ දහම් පාසල වල නිවැරදි දැකීම යහපත් දැකීම කියන වචනෙට එහා ගිය අර්ථය මේ බුද්ධ වචනේ තුල ගැඹීර වූ සැබෑ අර්ථය ළමයින්ගේ මනසට පොඩි කාලේ ඉඳලා තේරුම් කරන්න පුළුවන් විදිහට ඒක දෙන්න ඕනේ. ඒ කියන්නේ මේ පොත් නැත්නම් මේ ග්‍රන්ථ සකසන අය හිතනවා දන්නේ අපේ හඳුනේ මෙච්චර පොඩි මනසකට මේක ග්‍රහණය වෙන එකක් නැහැ කියලා. මම හිතන්නේ ඒක නෙමෙයි. ඔවුන්ට නැතිකමක් තියෙන ඒ අවබෝධය. එහෙමයි. ඒ කියන්නේ ඒ ග්‍රන්ථ හදන අය හරියට වක්තව ඉන්න ඕනේ. මම අභියෝගයක් කරන ඕන නම් ওই ග්‍රන්ථ ලියන අයට එන්න කියලා පටිසමුපාද ගැන මේ හරියට ගැඹුරින් අවබෝධයෙන් සාකච්ඡා කරන්න කියලා කතා කරොත් එහෙම මේ ඔවුන් ධර්ම මාර්ගය ගැන තියෙන අවබෝධය බොහොම අඩුයි. ඒකයි ওই සාම්ප්‍රදායික ඕනොත් අර දහම් පාසල වල ස්කෝල වල ඉගෙන ගත්ත මට්ටම තුල ඉඳලා ඔය උපාධියක් ගත්තාය කියලා චතුරාර්ය සත්‍ය ගැන අවබෝධයක් කියන්නේ නැහනේ වරුණ. එහෙමයි. ඉතින් ඒ අවබෝධයක් හරියට තියෙන පිරිසක් එක සාකච්ඡා කරලා තමයි ධර්මයේ ලියන්න කරන්න ඕනේ. ඒකයි තව කෙනෙකුට උගන්වන නිර්දේශ කරන විෂයක් හැටියට ඒක හදනකොට අනිත් එක මේක තරඟකාරීත්වයකට හදපු මේ මට්ටමක දැනුමක් විතරනේ. ඒකෙන් බලාපොරොත්තු වෙන්නේ නැහැනේ අවබෝධයක් කියන එක. දැනුමක් විතරයි දෙන්න උත්සාහ කරන්නේ. හැබැයි ඒක නැවතුණ එක අපරාධයක්. දැනුමෙන් නවත්තන එක අපරාධයක්. මේක ප්‍රතිඵලයක් නැහැනේ වරුණ. ඔතන ප්‍රශ්න පත්‍රයට ලිව්වා කියලා ඇති වැඩක් නැහැ. ඒකෙන් එහාට අර මට මතකයි එක්තරා මේ ගුරුවරයෙක් හරි අපූරු උපදේශයක් ළමයින්ට දෙනවා. ඕගොල්ලෝ මෙතන මේ ඩිස්ත්‍රික් රෑන්ක් එක අයිලන්ඩ් රෑන්ක් එක බලලා මේ උත්සාහ කරන්න එපා විභාගෙට මූණ දෙන්න කියලා උසස් පෙළ ළමයින්ට කියනවා. මේ ඇවිල්ලා ජීව විද්‍යා ගුරුවරයෙක්, වර්තමාන ගොඩක් ඔය මිනිස්සුන්ගේ ප්‍රසාදයට පත්වෙච්ච ජීව විද්‍යා ගුරුවරයෙක්. මෙතුමා තමන්ගේ ඉගෙන ගන්න දරුවන්ට කියනවා ඕගොල්ලෝ මම ලංකාවෙන් පළවෙනියා වෙන්න දිස්ත්‍රික්කෙන් පළවෙනියා වෙන්න ඕන කියන ඉලක්ක තියන් ඉගෙන ගන්න එපා කියනවා. මේ තිස්ස සර් කියන්නේ කෙලින්ම කිව්වොත්. නම කිව්වොත් තිස්ස ජනනායක. මෙයා හරි අපූර්වට එක කියනවරුණ මේ දැන් හැම ගුරුවරයම කියන්නේ ඔයගොල්ලෝ කොහොම හරි මේකේ මේ දිස්ත්‍රික්කේ පළවෙනියා වෙන්න උත්සාහ කරන එහෙමනේ. මෙයාගෙන ඒක උත්සාහ කරන්න එපා. හරිද? එයාක හරි ලස්සනට විස්තර කරන එක ඇත්තටම වටින උපදේශය. දැන් මේ දවස්වල ඩිස්ත්‍රික් රෑන්ක් අයිලන්ඩ් රෑන්ක් ගැන කතා කරනවානේ. ඒ නිසා මේක කියන එක වටින්නේ. මෙයා කියනවා කවදා හරි දවසක ඔයගොල්ලෝ ඩොක්ටර් කෙනෙක් වෙච්ච දාට ඔයගොල්ලෝ ළඟට එන දොස් මේ ලෙඩා ඔයගලෙන් අහන්නේ ඩොක්ටර් ඔයාගේ මේ ඩිස්ත්‍රික් රෑන්ක් එක කොහොමද? රෑන්ක් එක මොකද්ද? අයිලන්ඩ් රෑන්ක් එක මොකද්ද? ඒ අහලා ඔයාගේ රෑන්ක් එක හරි නැත්තම් ඔයා මේ ඒ ලෙවල් කරනකොට ඔයාට රිසල්ට්ස් කොහොමද තිබ්බේ? ඒ ඔයාට ඒ කීයක් තිබ්බද ඕවා බලලා නෙමෙයි බෙහෙත් ටික ගන්නෙ නේ. ලෙඩා බෙහෙත් ගන්නකොට දැන් ඩිස්ත්‍රික් රෑන්ක් එකේ එක වෙන කෙනා හොයාගෙන ගිහිල්ලා අපි බෙහෙත් ගන්න ඩොක්ටර්ස්ලා නැහැනේ වරුණ. මිනිස්සු ඩොක්ටර් කෙන බලනකොට නේද? ඒතර පෙන්නනවා මේ අර තරඟකාරීත්වය ඇතුලේ හැදිච්ච මනස තියෙන ළමයා ඩොක්ටර් වෙච්ච දාටත් තියෙන්නේ මුදල් පස්සේ හඹා යන තරඟකාරීත්වය. මානුෂීය ගති ලක්ෂණ නැහැ කියනවා. සේවාවේ ගුණාත්මක භාවය හිතන්නේ නැහැ. ඒක ගැන හිතන්නේ නැහැ. එයා හැමතිස්සෙම අර ඉගෙන ගන්න කාලේ තියෙච්ච තරංගෙම තමයි ඔළුවේ තියෙන්නේ. ඉතින් ඒකින්ද එතුමා කියනවා මනුස්සකම තියෙන වෛද්‍යවරයෙක් හැදෙන්න නම් කොහොම හරි පාසල කොහොම හරි විශ්වවිද්‍යාලයට යනවා කියන එක මිස අනිකා පරද්දල මම කොහොම හරි මෙතන එක අර ගන්න ඕනේ කියන තරඟෙට යන්න එපා කියලා කියනවා. ඉතින් දහම් පාසලෙත් මට කියන්න තියෙන්නේ දහම් පාසල් අධ්‍යාපනය තුලත් අනිකා පරද්දගෙන ධර්මඥානයක් ගත්තා කියලා ඒ ධර්මඥානය ඇති ඵලය මොකද්ද කියලා හිතන්නකෝ. ඒ ධර්මඥානෙ ගත්තාය කියන එක තුල මේ මිනිස්සයා ඒ ළමයාට අඩුතරමේ දහම් දැනුමින් එන ගතිගුණ නෙමෙයි. සාමාන්‍ය මනුස්ස ගුණවත් නැහැනේ මනුස්ස ගතිගුණ කියන එක. එහෙමයි. මනස උසස්සුණු ගතිගුණ නැහැ. මනස උසස්සලා නැහැනේ අර දහම් පාසල් ඇතුලෙත් අරයව පරද්දන්නුනේ මෙයා පරද්දන්න මං කොහොම හරි කවෙන්න ඕනේ කියන එක ඇතුලේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ කියන කෙන වැඩක් නැහැ. හොඳයි. මං හිතන්නේ මේ වර්තමානයේ වෙන විට මේ තරඟකාරී ස්වභාවයත් එක්ක සමහර වෙලාවට වටිනා දේවල් අතහැරෙන මට්ටමකට එනවා. දැන් අපේ ඉතිහාසය වුණත් එහෙමයි ස්වාමීන් වහන්සේ. මං නම් හිතන්නේ ඉතිහාසය අපේ පෙළපොතින් අයින් කරලා දැම්මා. දැන් වර්තමානයේ ඒ වෙනුවට විවිධ අර්ථකථන තමයි ඉතිහාසයට දෙන්නේ. ඇතැම් දේශපාලඥය තමන්ට හිතෙන අදහස් තමයි ඉතිහාසයට දෙන්නේ. මේවා නිසා අපේ තිබෙන වටිනාකම්
නියම් නැත්නම් ධර්ම දැන් ධර්මයේ උනත් එහෙමයි ඔය වගේ සරලාර්ථය අපි වූ නිසා ධර්මයේ තියෙන නියම ගැඹුර හඳුනා ගන්නට තිබෙන අවකාශය මගහරවා. දැන් මේ මේවා අපි වෙනස් කළ යුතුයි. රටට ආදරය කරනවා, සම්බුද්ධ ශාසනයට ආදරය කරනවා, ජාතියට ආදරය කරනවා, අපි දේශ හිතයිශීන් වෙනවා, ජාති හිතයිශීන් වෙනවා, මේ ශාසන පැවැත්ම වෙනුවෙන් නැත්නම් ශාසනයේ තිබෙන වටිනාකම තහවුරු කර ගැනීමට අපි කැප වෙනවා. ධර්මය අවබෝධ කරගන්නටයි අපි යන්නේ. මේවා කිව්වට වැඩක් නැහැ, ක්‍රියාත්මක වෙන්නේ නැත්නම්. මේ කාරණාවෙදි මට මතක් වෙනවා, දැන් මේ අපි අලුතෙන්ම වැඩසටහනක් පටන් ගත්තා. සෑම සඳුදා දවසකම සති ආරම්භයේදීම අන්ලිමිටඩ් වැඩසටහනක්, මේ අන්ලිමිටඩ් හිස්ට්‍රි කියලා, අපේ ඉතිහාසය, කියන්නේ අපේ ජාතික කතාව, අපේ ජාතික කතාව, අපේ ඉතිහාසය නැවත මේ ලංකාවේ ඉන්න ඉතිහාසඥයන් දවා එහි තිබෙන වටිනාකම තවත් සමාජගත කිරීමට තමයි අපි හැමදෙරේ මේ වැඩසටහන ආරම්භ කළේ. සෑම සඳුදා දවසකම රාත්‍රී 7:30ට වෙන්දට අන්ලිමිටඩ් වැඩසටහන තුලදී ඔබ ශ්‍රවණය කරන වැඩසටහනට වඩාක් එහා ගිය අපේ ඉතිහාසයේ ඛණ්ඩනය කරමින් විනාශ කරන්නට උත්සාහ කරන සමාජයේ පිළිතුරක් දෙන්න. මේ දැන් සමහර වෙනවරන මේ සිත්නතසපුවට මේ ගුවන් විදුලියෝන් කරන අයත් ඉන්නවා. එහෙමයි. ඒ නිසා වෙලාවත් එක කියන එක වටිනවා. රාත්‍රී 7:30ට සෑම සඳුදා දවසකම. මේ මොකද ඉතිහාසය දැනන්නේ නැති තැන සමාජයේ පිරිහෙනවයි කියන එක අත්දකිද්දිත් දේශපාලඥයෝ උත්සාහ කරන්නේ ඉතිහාසය මේ පාසල් පොත්වලින් අයින් කරන්න. එහෙමයි. කාටද මේ ඉතිහාසය ගැන දැනගන්න එක ඉවත් කරන්න තියෙන්නේ ඕනකම? බටහිර ඉතිහාසයේ ඇතුළත් කළා. ඉතිහාසයක් නැති රටවල් උත්සාහ කරනවා අපේ රටේ තියෙන ඉතිහාසය හංගන්න. මොකද ඒ කියන්නේ අවුරුදු 200ක 300ක ඉතිහාසයක් තියෙන රටවල් ඒ රටවල ඉතිහාසය අපිට දෙන්න හදනවා. මේ අවුරුදු 2000 ගණන් ඉතිහාසයක් තියෙන අපේ රට අමතක කරලා. සහ ජාතියක් විදිහට ගන්න. මේ රට ඇතුලේ ඉතිහාසයක් ඇති ජාතියක් අභිමානවත්ව ඉන්න එක නැති කරන්න ඉතිහාසයක් නැති ජාතීන් උත්සාහ කරනවා මේ රටේ මහා ජාතියට තමන්ගේ අර ඉතිහාසය අමතක කරවන්න ඕනේ කියලා. ඉතින් ඔන්න ඔය හින්දා මාධ්‍ය ආයතනයක්, මාධ්‍ය නාලිකා, මාධ්‍යක තියෙන යුතුකම ඔය විදිහට ඉෂ්ට කරන්න ලැබෙනවා නම් අපි සතුටින් ආශිර්වාද කරනවා ඒකට. හොඳයි. අපි අද දවසේ වැඩසටහනට සමුගන්නත් කාල වේලාව ලඟ වෙමින් තිබෙන ස්වාමීන් වහන්සේ, අපිට තව කතා කළ යුතු දේවල් තිබෙනවා. මේ වැඩසටහන ආරම්භයේදී මම හිතුවේ නැහැ මෙච්චර දුර දිග යන්න පුළුවන් කියලා. තවත් ප්‍රශ්න අහලා නැතව වහන්සේගෙන් අනුශාසන ලබන්නට කාරණා බොහොමයක් තිබුණා. හැබැයි ඔබ වහන්සේ මේ ගෙනාපු මාර්ගයේ ඔස්සේ එක පැත්තකින් ධර්මයට, අනිත් පැත්තෙන් අපි ධර්මය ගැන කොච්චර කතා කරලා අවබෝධය ගැන කතා කළත් ඒවට තිබෙන බාධක හරියට හඳුනාගත්තේ නැත්නම් අපි ඒවටම රැවටිලා ඉන්නවනම්, වහල් වෙලා ඉන්නවනම් අපි හරි ඉක්මනින් වහල් වෙනවනේද අපේ හාමුදුරනේ? මම දකින්නේ අපේ හිත ගැන අපි අර මූලික පරීක්ෂණයවත් අපි කරගෙන නැහැ අපේ හිත ගැන. ඒකින්දද මේ වෙන්නේ කියලා හිතන සමහර වෙලාවට. මේ හිත හරි මඟකට ගන්න ඕන අපේ හාමුදුරනේ. නැත්නම් අපි කොච්චර කතා කළත් ඒව නිකන් ගඟට කපපු ඉනි වගේ බවට පත් වේවි. මට හිතෙනවා බවුන් පැලස් වගේ ස්ථාන ඔබ වහන්සේ ගොඩනැගීම තුළ තවත් අපේ ස්වාමීන් වහන්සේලා ඒ වගේ උතුම් කටයුතු කරනවා ඇතැම් වෙලාවට. හැබැයි මේවට යොමු වීම අපේ සමාජය තුළින් නිසියාකාරයෙන් සිදු නොවුනොත් එහෙම අර හැමදෑම නාචි අම්මල ටික ඒ ගෞරවයෙන්ම ඇවිල්ලා ඒ දේ කරනවන්න පමණක් නොවේ, ඉන්න එහාට ගිහලා තරුණ පිරිස් මේ දේවල් වලට යොමු වෙලා හරි හැටි හරි මාර්ගයකට නියනුනොත් එහෙම මේ තුල තිබෙන වටිනාකම තවත් තහවුරු කරගන්නටත් අවබෝධය කරා යන්නටත් හේතුවක් වේවි. බවුන් පැලසට ඒ සඳහා තව කොච්චර කාලයක් අපිට බලන් ඉන්න සිදු වේද අපි හැමෝටම? වර්ණ දැන් ඇත්තටම මේ පෙබරවාරි මාසයේ අග පින්කමේ තොරතුරු අපි ඉදිරියේ දැනුවත් කරනවා කවදාද දිනවක වානෝ. දැන් ඒ වෙනුවෙන් සූදානම් වෙන අවසන් කිරීමේ කටයුතු සිදුවෙමින් පවතින නිසා කියන්නට ඕනේ බිම සකස් කිරීමේ කටයුතු වලදී අපි පහුගිය කාලෙවට මතක ඇති වරුණ සක්මන් මලු තියෙන පැත්තේ බිම සකස් කිරීමට දායකත්ව කීපයක් එකතු කෙරුණා. දැන් අර මුළු අක්කර දෙක පුරා තියෙන භූමියේම යනේන ගමන් මාර්ග සහ බුද්ධ ප්‍රතිමා වහන්සේලා තැන්පත් කරලා තියෙන තැන් හැමතැනම මේ බිම් ඇතුරුම් ගල්, අර ඉන්ටර්ලොක් ගල් කියලා කියන බිම් ඇතුරුම් ගල් ඇල්ලීමේ කටයුතු වලට මේ දවස්වල අපි අවධානය යොමු කරලා තියෙනවා. ඒකෙදි මම එක දෙයක් කල්පනා කරා. ඒ තමයි අර සැකසූ බිම් ඇතුරුම් ගල් විශාල ප්‍රමාණයක් මිලදී ගන්න සිද්ධ වෙන නිසා. උදාහරණයකට මිලදී ගන්න ගියොත් එහෙම සැකසූ ගල් වරුණ අපිට මුළු මේ තියෙන සෑම තැනම ඒ අල්ලන කටයුතු වලට මේ කියන්නේ දැරිය හැකි මුදලක් නෙමෙයි දන් කරන්න වෙනවා. ඒ හින්දා අපි ඒ බිම් ඇතුරුම් ගල් වලට අදාළ අච්චු හදන ආයතනකින් අච්චු මිලදී ගත්තා ගල් නිෂ්පාදනය කරන්න. මේ දවස්වල අපි ගල් සකස් කරමින් යනවරන අපේ ආයතනය තුලම
බිම ඇතුරුම් ගල්. ඉතින් මේ ඇතුරුම් සහිත ගල් මතින් යන්නේ සීලයක් රකින, හිත වඩන, භාවනා කරන පින්වන්ත පිරිස. බවුන් පැලැස්ස තියෙන භූමිය වරුණ මේ පස කබොක් පොලොවක්. එතකොට කබොක් පොළොවේ කබොක් ගල්වල තියෙන අර මේ කකුලට තියෙන ඍදු රළු ස්වභාවේ යෝගීන්ට අපහසුකින් තොරව ඇවිදගෙන යන්න පහසුව සැලසෙන්න මේ සිදු කරන පින්කමට කෙනෙක් සහභාගි වීම තුළ ඒ කෙනාටත් එහි පිනේ ආනිසංසය හැටියට කයට අපහසුව නොදැනෙන පුණ්‍ය විපාක සසර පුරාවටම සැලසේවි. භාවනා කරන පින්වන්ත පිරිසට යනේන පාරවල් වලට මේ බිමැතුරුම් ගල් සකස් කිරීමේ කටයුතර සහභාගී වෙන්න කැමති අයට අපි දායකත්වයෙන් මේ විදියට එකතු වෙන්න ආරාධනා කරනවා. වරණ අපිට යම්කිසි ප්‍රමාණයක මේ කළු ගල් කියන්නේ තුන් කාලේ ගල් කියලා කියන කොන්ක්‍රීට් ගල් යනවා. මොකද අක්කර දෙකක් පුරා බොහෝ ප්‍රමාණයකට ගල් සකස් කිරීමේදී අපිට යනවා ගොඩක් කළු ගල්. ඒ නිසා රුපියල් 15,000ක මුදලකට තමයි අපි කළු ගල් කියුබ් තුනහමාරේ ටිපර් එකක් මිලදී ගන්නෙ. ඉතින් කෙනෙකුට ඒ කියුබ් තුනහමාරේ සම්පූර්ණ ටිපර් එක දායකත්වයට එකතු වෙන්න කැමති නම් රුපියල් 15,000 ගානේ ඒ මුදලට දායකත්වයට එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් එකෙන් කොටස් වශයෙන් දායකත්වයට එකතු වෙන්න පුළුවන් සිමෙන්ති වලට. එහෙම නැත්නම් අපි වැලි ලබා ගන්න රුපියල් 43,000ක් වෙනවා වැලි කියුබ් තුනහමාරෙම ටිපර් එකක්. එහෙමයි. එතකොට ඒ වැලි වලට දායකත්වෙන් එකතු වෙන්න පුළුවන් වැලි හෝ ගල් හෝ සිමෙන්ති හෝ යම් ආකාරයකින් දායකත්වයන්ට එකතු වෙන්න ආරාධනා කරනවා. අද දවසේ අපි මේ සතිය තුල කැමති අය කතා කරන්න අපි කාර්යාල අංකෙට ඔබ කතා කරන්න මෙන්න මේ අංකයට 0717365345 0717365345 මේ දුරකථන අංකයට කතා කරලා ඒ කටයුත්තත් අපි සම්පාදනය කරමු ඉක්මනින්ම. එතකොට අපිට මේ හිතවඩන වැඩපිළිවෙල හදන බවුන් පැලස් කටයුතු ක්‍රමක්‍රමයෙන් නිමාව දක්ින්නට තවත් පහසුවක් වේවි ඉක්මනක්. මේ කටයුතු වර්ණ ආරම්භ කළාට පස්සේ කරන්න නැතුව මේ දැන් විවෘත කරන්න පෙරම මේ ඔක්කොම ඉවර කරලා නැත්නම් මේ මැදදී මේ භාවනා කටයුතු වලට යොමු වුණාට පස්සේ මේවා කරන්න බැහැ. අතරේ මේව ටොට්ටොක් ගගා තට්ටු කර කර වැඩ කරන්න බැහැ. ඒ නිසා තමයි මේ දවස් ටිකේ ලහිලහි මේ කටයුතු අවසන් කරමින් යන්නේ. ඉතින් මෙතන ඇත්තටම බුද්ධ ප්‍රතිමා වහන්සේලා අභියසත් මේ බිම්මැතුරුම් ගල් තැම්පත් වෙනවා. එතකොට වර්ණ බුද්ධ වන්දනා කරන කටයුතුත් මේ ගල් මත ඉඳලා තමයි මේ ඇතුරුම් තුල ඒ පොළවේ ඉඳලා තමයි මේ කටයුතු සිද්ධ වෙන්නේ. එතකොට ඇත්තටම වන්දනා කරන ප්‍රදේශවලට පවා තමන් දායකත්වයෙන් එකතු වුණා වෙනවා. ඉතින් ශ්‍රද්ධාවෙන් ඒ වෙනුවෙන් එකතු වේවි කවුරුත් කැමති අය. වර්ණ අපි ආශිර්වාද කරමු විශේෂයෙන්ම මේ වර්ෂය අපේ දැන් පහුගිය වර්ෂවල හරියට ගම් වතුරෙන් නායම් වලින් හරියට ස්වභාවික විපත් වලින් මිනිස්සු දුක් විඳ කරදර විඳ අපේ සිත්නේ තසපුව අහන ඇත්තපවා නොයෙක් ප්‍රදේශවල පීඩාවට පත් වුණා. ඉතින් අපි මේ අලුතෙන් වර්ෂයක් උදා වෙච්ච වෙලාවේ හදවතින්ම ප්‍රාර්ථනා කරමු මම බවුන් පැලැස්සේ බොහෝ වෙහෙස මහන්සි වෙමින් අනාගතයේ බොහෝ දිනකට මේ හිත වඩන්න පුහුණුවක් සඳහා වෙහෙස මහන්සි වෙන හැම ඒ මොහොතකම අවංකව හදවතින්මයි මං ඒ වෙනුවෙන් වෙහෙසෙන්නේ. ඒ ගැන හිත හිත සතුටින් පින රැස් වෙනවා මා තුළ. ඒ රැස් කරපු මගේ මේ බවුන් පැලැස්ස ඉදිකිරීම සඳහා මං වෙහෙසීම තුළ රැස් කරපු පිනත් මම මේ වෙලාවේ අනුමෝදන් කරනවා. මේ රටේ ස්වභාවික විපත් වලින් පීඩාවට පත් නොවි ඔබට සෞභාග්‍යමත් විදිහට සුවසේ මේ වර්ෂය තුළ නිදහසේ ගත කරන්න භාග්‍ය සැලසෙන්න කියලා ආශිර්වාද කරන ගමන් සියලු දෙනාටම මේ ලැබුව වර්ෂයේ කුසලයෙන් පිනෙන් වැඩෙන්න අපි රැස් කරන හැම පිනක්ම හේතු ආසනා වෙත්වා කියලා හදවතින්ම ආශිර්වාද කරනවා. හොඳයි, එහෙමනම් මේ ආශිර්වාදයත් එක්ක අපි අද දවසේ වැඩසටහනින් සමුගන්නා විශේෂයෙන්ම 20:20 අපි හැමදෙරු කිව්වගේ අලුත් දශකයකට ආවේ අලුත් වර්ෂයකට ආවේ මේ වර්ෂය තුල හිත හදන වැඩපිළිවෙලට මුල් තැනදී හිත නිසි ආකාරයෙන් ගොඩනැගුවොත් ඒ තුල ලැබෙන ශක්තිය මේ විශ්වයට මුදාහැරේවි. ඒ විශ්ව ශක්තියත් එක්කත් ඇතැම් වෙලාවට මේ තිබෙන ස්වභාවික විපත් වලින් ඇතිවෙන පීඩාවන් සමනය වේවි. ඒ නිසා තමන්ගේ හිත මූලික කොට හදා ගන්නට පෙළඹෙන වර්ෂයක් බවට මේ වර්ෂය පත් කරගන්න කියලා ඔබට නැවත නැවත ආරාධනා කරනවා. ගෞරවයෙන් ඒ ආරාධනාවත් සිදු කරමින් බවුන් පැලස්සේ කටයුතු පිළිබඳව දැන කියාගෙන එකතු වෙලා ඒ කටයුතු නිමා කරන්නටත් ඔබට නැවතත් ආරාධනා කරනවා. 0717365345 දුරකථන අංකයට කතා කරන්න කියලා ඒ ආරාධනාවත් සිදු කරමින් අද සෙනසුරාදා සිටින තසපුවෙන් අපි සමුගන්න අපේ ගෞරවනීය ආරාධනෙන් වැඩසටහන වෙනුවෙන් වැඩමව අවදාළ
උඩුගම්පල හෙන්ඩි මහර ගම්පහ බවුන් පැලස නිර්මාතෘ අපි ජාතික බලවේගේ විධායක ලේකම් පූජනීය වල්පොළ ගෞතම ස්වාමීන් වහන්සේ නිදුක් වේවා නිරෝගී වේවා දීර්ඝායුෂ අපේ හැමදෙනා වහන්සේට ලැබේවා මේ වර්ෂය තුල තවත් ආධ්‍යාත්මිකව ගුණනන වැඩි දියුණු කරගන්නට බවුන් පැලස තුලින් තවත් බොහෝ පිරිසකගේ ඒ ධර්මඥානය වැඩි දියුණු කරගන්නට ආධ්‍යාත්මික සුවතාවයේ සොයා යන පිරිස ඒ සුවතාවේ ලබා දෙන පරිසරයක් ගොඩනගන්නට අපි හැමදෙරන්ට හැකි වේවා ඒ සියලු කුසල් උන්වහන්සේට නිවීම පිණිසම පාරමිතාවේ වයි කියලා ප්‍රාර්ථනා කරමින් අද වැඩසටහනෙන් සමුගන්නෝ හැම දිනාටම තෙරුවන් සරණයි.